நாம் கற்றுக்கொண்டு வருகிறோம். එක යොහන් පොතේ ඇවිල්ලා තිබෙනා වූ සියලුම වචනයක් පාසාම දේවගතිතුමා විසින් උගන්වමින් පැමිණෙනවා. We are studying verse by verse from 1st John. இப்போ நான் நினைக்கிறேன் இன்று 8வது ஞாயிற்றுக்கிழமையாக 8வது பாடமாக இன்றைக்கு படிக்க வந்திருக்கிறோம். ඉතින් අද අපි ඇවිල්ලා සිටින්නේ ඇවිල්ලා මේ 8 වෙනි පාඩම වශයෙන් ඒ ඉගෙන ගැනීම සඳහායි. We have come to the 8th part and we are still in 1st John chapter 2 and verse 2. ஆனால் இன்னும் நாம் 1 யோவான் 2வது அதிகாரத்தின் 2வது வசனத்திலேயே இருக்கிறோம். නමුත් තවමත් අපි සිටින්නේ ඇවිල්ලා 1 යොහන් දෙවෙනි පරිච්ඡේදයේ දෙවෙනි පදය තුලයි. அந்த 2வது வசனம் சொல்லுகிறது මේ දෙවෙනි පදය කියනවා நம்முடைய பாவங்களை நிவர்த்தி செய்கிற கிருபாதார பலி அவரே என்று. ඒ කියන්නේ අපේ පව් දෙසා ශාන්තිකර පූජාවක් වුණා වූ ඔහු කියලා ප්‍රකාශ කරන උන්වහන්සේ කියලා ප්‍රකාශ කරනවා. Verse 2 says, and he is the propitiation for our sins. He is the propitiation to our sins. அதிலே அந்த கிருபாதார பலி என்பது 1 யோவானிலே மட்டும் தான் வருகிறது. முழு வேதத்திலும் வேறு எங்கிலும் வரவில்லை என்று சொல்லிக் கொடுத்தேன். ඉතින් මේ ශාන්තිකර පූජාව කියලා පැමිණෙනා මේ පූජාව බයිබලයේ වෙන කොහෙවත් එන්නේ නැහැ. මේ ස්ථානයේ පමණයි පැමිණෙන්නේ කියලා පැහැදිලිව ඔබලාට විග්‍රහ කරලා දුන්නා. I have already explained that the word propitiation does not occur elsewhere but only in 1st John in two places. 1st John 2:2 and 1st John 4:10. இரண்டே இடங்களில் அதுவும் 1 யோவானிலே தான் அந்த கிருபாதார பலி வருகிறது. 2:2லே 4:10லே ස්ථාන දෙකක පමණයි ඇවිල්ලා මේ ශාන්තිකර පූජාව කියන එක පැමිණෙන්නේ ඇවිල්ලා එකක් තමයි 1 යොහන් දෙවෙනි පරිච්ඡේදයේ දෙවෙනි පදේ ඒ වගේම තමයි 1 යොහන් ඇවිල්ලා 4 වෙනි පරිච්ඡේදයේ 10 වෙනි පදේ. இதை நான் உங்களுக்கு அன்றைக்கு கொஞ்சம் பகுதியாக நான் சொன்னேன். මේ ඇවිල්ලා එදා ඇවිල්ලා ඔබලාට නිකන් උඩින් ඇවිල්ලා විහිළුවකින් වගේ විග්‍රහ කරලා දුන්නා. தமிழிலே சிங்களத்திலே இங்கிலீஷிலே சொல்லும் பொழுது உண்மையான அர்த்தம் வராது. දෙමළෙන් සිංහලෙන් ඉංග්‍රීසියෙන් කියනකොට මේක ඇවිල්ලා ඇත්ත විග්‍රහය පැමිණෙන්නේ නැහැ. I humorously explained a few Sundays ago that the word propitiation cannot be understood in the languages that we know. தமிழிலே கிருபாதார பலி கிருபை வருகிறது. මේ සිංහලෙන් ඇවිල්ලා දෙමළෙන් ඇවිල්ලා කිරුබාදාල පලි කියලා කියනවා. In Tamil when we say kirubadara pali, kirubai means grace. It says it's a sacrifice of grace in Tamil. தமிழிலே ஏதோ கிருபையால் வருகிற பலி என்று அர்த்தம் கொள்கிறது. දෙමළෙන් ඒකේ අර්ථකථනය වෙන්නේ නිකන් අනුග්‍රහයෙන් පැමිණෙනා වූ පූජාවක් කියලා. සිංහලத்திலே சாந்திகர பூஜாව. සිංහලෙන් ඇවිල්ලා ශාන්තිකර පූජාව. ಅದು ಶಾಂತಿ කරපු පූජාවද නැත්නම් ශාන්ති සිස්ටර්ගේ පූජාවද නැත්නම් ශාන්තිය නැමැති සමාදානයේ පූජාවද? එතන සමාදානයක් ගැන කතා කරනවා. දෙමළෙන් අනුග්‍රහය, සිංහලෙන් සමාදානය. தமிழிலே கிருபை, சிங்களத்திலே யாரோ சாந்தியாம். சாந்தி போயிட்டு ஏதோ பலி கொடுத்துருக்குதான். சாந்தி என்றால் சமாதானம். සිංහලෙන් ඇවිල්ලා ශාන්තිකර කවුද හරියට ශාන්ති කෙනෙක් ගිහිලා නිකන් පූජාවක් දුන්නා වගේ. Okay, in Tamil it's grace, the sacrifice of grace, and in Sinhala it's the sacrifice of peace. Shantikara Pujava. Shanti is a Sinhala name. Okay, a name of a girl. So maybe Shanti went and offered a sacrifice and that's what it's talking about. And in English, when we talk about propitiation, that's something that people have to refer to the dictionary. Not many people know that word. It is a theological terminology known only to scholars, and they have given their own understandings. If you read Matthew Henry, he will have a different explanation. If you read some other guy, Rudolf Bultmann, he will have another explanation. So let's forget about the English, Tamil and Sinhala and understand it in the original language, Greek. ஆகவே இந்த தமிழ், சிங்களம், இங்கிலீஷை மறந்து கிரேக்க மொழியிலே பார்ப்போம் என்று சொன்னேன். එනිසා අපි දෙමළ සිංහල ඉංග්‍රීසි අපි අමතක කරලා අපි ග්‍රීක භාෂාවෙන් බලමු කියලා කිව්වා. இலாஸ்மோஸ் என்றால் ඉලාස්මෝස් කියලා කියන්නේ எல்லா பலிகளையும் உள்ளடக்கிய ஒரு பலி. සෑම පූජාවක්ම අඩංගු එක පූජාවක්. Ilasmos means the sacrifice which encompasses all sacrifices. Wow! அதனால் நான் உங்களுக்கு சொன்னேன், එනිසා මම ඔබලාට කිව්වා ஆண்டவர் ஆதியாகமம் 3ல் ஒரு பலி செலுத்தி ஆடை அணிவித்தாரே. දෙවියන් වහන්සේ ඇවිල්ලා උත්පත්ති පොතේ 3 වෙනි පරිච්ඡේදයේ වෙලා එක පූජාවක් දීලා ඇවිල්ලා ඇඳුම් අඳවවනේ. அந்த பலியையும் இயேசுவின் பலி மூடுகிறதாம். ඒ පූජාව ඇවිල්ලා යේසුස් වහන්සේගේ පූජාවට සමාන වෙනවා. Wow! So we saw that the sacrifice God first gave in Genesis chapter 3 to clothe Adam and Eve, that sacrifice comes
under or inside the sacrifice of Christ. ආබේලිනුடைய பலியையும் இயேசுவின் பலி மூடுகிறது. ආබේල්ගේ පූජාවත් ඇවිල්ලා යේසුස් වහන්සේගේ පූජාවකින් වසා ගන්නවා. And the sacrifice of Jesus encompasses even the sacrifice of Abel and then the sacrifice of Noah. Sacrifices of Abraham, ආබ්‍රහම්ගේ පූජාව, නෝවාගේ පූජාව. Isaac, Jacob, யாக்கோபுக்கு Abraham, பூஜா. யாக்கோபு, ஈசாக்கு இவர்களுடைய பலிகள், மோசேயின் பலிகள். මෝසෙස්ගේ පූජාව මේ සියලු දෙනාගේම පූජාවන්. அப்புறம் நான் உங்களுக்கு ඊට சொன்னேன், පස්සේ මම ඔබලාට කිව්වා பழைய ஏற்பாட்டிலே லேவிய ராகமத்திலே 5 பலிகள் இருக்கின்றன. පාරදේශුම ලෙවි පොතේ ඇවිල්ලා පූජාවන් 5ක් තිබෙනවා. அந்த 5 பலிகளையும் இயேசுவின் பலி உள்ளடக்குகிறது என்று. ඒ පූජාවන් පහම ඇවිල්ලා යේසුස් වහන්සේගේ පූජාවට අඩංගු වෙනවා. Then I brought your attention to the 5 offerings or sacrifices in the Old Testament, in the book of Leviticus, that the sacrifice of Jesus completes or encompasses even those 5 sacrifices. அவற்றில் ඒවා තුලින් முதலாவது பலியை நான் உங்களுக்கு கற்றுக் கொடுத்தேன். ஞாபகம் ප්‍රථම இருக்கா? පූජාව ගැන ඔබලාට විග්‍රහ කළ දුන්න ඔබලාට මතකද? I explained the first of those 5 sacrifices 2 Sundays ago, 2 or 3 Sundays ago, and that was the burnt offering. அதுதான் சர்வாங்க தகன பலி. එය තමයි ඇවිල්ලා දමන පූජාව. அன்றைக்கு நான் சொல்லிக் கொடுத்த பொழுது එදා කියලා දෙන විට எத்தனையோ பேர் அழுதீர்கள். බොහෝ දෙනෙක් ඇවිල්ලා ඇඬුවා. When I explained the burnt offering, many of you died. Many of you cried. Why? நிறைய பேர் அழுதீர்கள். ஏன்? බොහෝ දෙනෙක් ඇඬුවා. ඇයි? කුමක් සඳහාද? அந்த சர்வாங்க தகன பலிக்கு கொண்டு வரப்படும் அந்த மிருகம் ඒ දමන පූජාවට රැගෙන එන්නා වූ ඒ සත්වයා எப்படி கொண்டு வரப்பட்டது? කොයි ආකාරයෙන්ද රැගෙන එන්නේ? எப்படி அது வெட்டப்பட்டது? කෙබඳු ආකාරයකද ඒ සතාව කපන්නේ? எப்படி அது கொல்லப்பட்டது? කෙසේද ඒ සතාව මරන්නේ? எப்படி அதனுடைய ரத்தம் சுற்றிலும் தெளிக்கப்பட்டது? කෙසේද ඒ සතාගේ ලේ අරගෙන ඇවිල්ලා හැමතැනම ඉසින්නේ? அதற்கு ஒப்பாக இயேசு எப்படி அடிக்கப்பட்டு ரத்தம் சிந்தி செத்தார் என்று உங்களுக்கு விளக்கப்படும். එයට හරියට සමාන්තරව කෙසේද යේසුස් වහන්සේ උන්වහන්සේගේ ලේ පූජා කරලා උන්වහන්සේ මැරුණේ කියලා මම ඔයාලට විග්‍රහ කරලා දුන්නා. அந்த கையில எப்படி ஆணி அடித்தார்கள்? කෙසේද ඇවිල්ලා උන්වහන්සේගේ අත්වලට එන ගැහුවේ? காலிலே எங்கே அடித்து எங்கே அந்த ஆணி வந்தது? කොහෙටද කකුලේ ඇවිල්ලා එන ගැහුවේ? කොහේ ඉඳලාද ඒ රත් ලේ පැමිණියේ කියලා ඇවිල්ලා ඔයාලට විග්‍රහ அந்த කරා. ஆணியின் அளவு என்ன? ඒ ගහපු ඇනේ ඇවිල්ලා සයිස් එක නැත්තම් ඒක කොච්චර විශාලද කියලා පෙන්눔 කරා. இதையெல்லாம் நான் சொல்லிக் கொடுத்த பொழுது මේ සෑම දෙයක්ම ඔයාලට කියලා දෙන විට எவ்வளவு ஒரு வேதனை நமக்கு வந்தது. කෙතරම් වේදනාවක් අපි තුලට පැමිණියද? ஓ இதுதான் உண்மையா? ඕ මේකද ඇත්ත? ஆச்சரியப்பட்டோம், හරි අපි පුදුම වුණා. கலங்கினோம், ඒ කියන්නේ අපි කලමුණා. அழுதோம். අපි ඇඬුවා. ஆனால் ஆண்டவருக்கு நன்றி செலுத்தினோம். නමුත් දෙවියන් වහන්සේට අපි ස්තුති කරා. அவ்வளவு கஷ்டப்பட்டார் என்று பார்த்தோம். එතරම් උන්වහන්සේ දුක් විඳා කියලා අපි බැලුවා. When I explained how the animal was brought and slaughtered and how the blood of that animal was sprinkled all around the tabernacle, and how I brought the connection of that to the Lord Jesus as to how he was pierced, how he was nailed, where was he nailed, and the size of the nail and all that. When we studied that, we could not contain it. We just became emotional and we broke down, right? But praise God, Jesus rose again from the dead. இயேசு மரித்தோரிலிருந்து உயிர் தெழுந்தார். නමුත් යේසුස් වහන්සේ මලවුන්ගෙන් උත්ථාන වෙන ඒ නිසා උන්වහන්සේට ස්තුති වේවා. இரண்டாவதாக දෙවනුව நான் என்ன பலி போன ஞாயிற்றுக்கிழமை என்ன பலியை சொல்லி கொடுத்தேன்? அபராத பூஜை. அதுக்கு தமிழ்ல என்ன சொல்றது? How do you call this trespass offering? குற்ற நிவாரண பலியை கடந்த ஞாயிற்றுக்கிழமை பேச வந்தேன். ගිය ඍතුන ඇවිල්ලා අපරාධ පූජාව පිළිබඳව කතා කරන්න ආවා. ஆனால் என்ன நடந்தது? නමුත් කුමක්ද සිද්ධ වුණේ? ஆராதனை தொடங்கும் பொழுதே கேள்விப்பட்டோம், சபைகளுக்கு குண்டடித்திருக்கிறார்கள், ஜனங்கள் செத்து கொண்டிருக்கிறார்கள். දේව මෙහෙ පටන් ගන්නකොට ඇවිල්ලා අපිට පණිවිඩ පැමිණුවා ඇවිල්ලා සභාවන් වලට බෝම්බ ප්‍රහාර එල්ලනවා, මනුෂ්‍යයන් මැරිලා බොහෝ දෙනෙක් කියලා. போலீஸ் வந்தார்கள். පොලිසියෙන් පැමිණියා. இலங்கையில் நடைபெறும் எல்லா ஆராதனைகளையும் நிறுத்த சொல்லி அரசாங்கம் சட்டம் போட்டு விட்டது என்றார்கள். රජයෙන් ඇවිල්ලා නීතියක් පනවලා ලංකාවේ පැවැත්වෙනා වූ සෑම දේව මෙහක්ම නවත්වන්න කියලා. ஆனால் உங்களுக்கு அனுமதி தருகிறோம் என்று அவர்கள் சொல்லி கீழே காவல் இருந்தார்கள். නමුත් ඔබලාට ඇවිල්ලා අවසරය ලබා දෙන්නම් කියලා ඔවුන් පල්ලෙහා ඇවිල්ලා ආරක්ෂාවට සිටියා. பிரசங்கம் பண்ணுகிற மனமே இல்லாமல் நான் பண்ணினேன். நீங்கள் அதை கவனித்திருப்பீர்கள். දේශනා කිරීමේ ඇවිල්ලා එක මනසක් නැතුව තමයි දේශනාව කරා. ඒකට ඔබලා හොඳට ඒකට අවධානය යොමු කරන්න ඇති. What happened last Sunday? Last Sunday was the resurrection Sunday. As we started the service, we heard that the churches are being bombed and the Christians are now dying. And then the police came and they said,
it has been ordered that all the church services should be suspended, but we will allow you to carry the service on. And then they gave us protection and we had the service. I preached with no heart at all to preach. And I know that you were listening with no heart to listen. நீங்கள் கூட பிரசங்கம் கேட்கின்ற மனதிலே கேட்கவில்லை. නමුත් ඔබලා උනත් ඇවිල්ලා ඔබලා දේශනාව අහනකොට ඇවිල්ලා දේශනාව ඇහුවෙවිලා ඔබලා හොඳ සිතකින් නෙමෙයි හොඳ අවධානයකින් නෙමෙයි. ஆனால் நான் ஒன்றும் அதற்கு நான் செய்ய முடியாது. நான் உங்களை குற்றப்படுத்த முடியாது, என்னை குற்றப்படுத்த முடியாது. நாம் அனைவரும் மனிதர்கள். නමුත් ඒකට මොනවත් කියන්න බෑ ඇවිල්ලා මං ගැන වැරදක් කියන්නත් බෑ ඔබලා ගැන වරදක් කියන්න බෑ. ඇයි කිව්වොත් එහෙම අපි සියලු දෙනාම මනුෂ්‍යයන් නිසා. நான் நினைத்தேன் அந்த பிரசங்கத்தை மறுபடி செய்வோமா என்று. නමුත් මම හිතුවා මේ දේශනාව ඇවිල්ලා නැවත වතාවක් ආපහු කරමුද කියලා. ஆனால் நினைத்தேன் தேவையில்லை. නමුත් ආපහු දැන් මං තීරණයක් ගත්තා ඒ අවශ්‍ය නැහැ කියලා. செய்த மாதிரியே இருக்கட்டும். ඒ කියන්නේ කරපු දේ කරපු විදිහටම තිබුණා නේද? அது YouTubeல வரும்போது ඒ YouTube එකට එනකොට நீங்கள் போட்டு மறுபடியும் பார்க்கும்போது ඔබ ඒක නැවත වතාවක් ඔබ විකාශනය කළ බලන විට காரியங்களை படிக்கலாம். ඔබට ඒ පිළිබඳව නැවත වතාවක් ඉගෙන ගන්න පුළුවන්. என்ன வித்தியாசம்? නමුත් ඒකේ වෙනස කුමක්ද? என்னுடைய வழமையான அந்த உத்வேகம், அந்த உற்சாகம், அந்த விபரிக்கும் தன்மையை நீங்கள் பார்க்க மாட்டீங்க. මම වෙනදා දේශනා කරන ආකාරයට මගේ උද්වේගය මම ප්‍රකාශ කරන අන්දම මම ඉදිරිපත් කරන අන්දම ඒ දේශනාව තුල අන්තර්ගත වෙලා තිබෙන්නේ නැහැ. I thought not to publish last Sunday's sermon, to redo the sermon, but then again I thought no, not necessary. We are all humans, so we all understand what happened last Sunday. So we will publish it on YouTube, and you can follow the message up when you want. And then you will know that I was not the normal guy who preached. My enthusiasm was gone. I was very lethargic, very downhearted. I was on the lowest ebb of desperation when I preached last Sunday. But we all understand. So God is in control. கர்த்தர் எல்லாவற்றையும் அவருடைய கட்டுப்பாட்டிலே வைத்திருக்கிறார். නමුත් ස්වාමීන් වහන්සේ සියලු දෙයක්ම උන්වහන්සේගේ අනසකට යටත් කරමින් තිබෙනවා. இன்றைக்கும் காலையிலிருந்து நான் நல்ல சந்தோஷமா இல்லை. මේ උදෑසනත් ඇවිල්ලා මම ඉතා සන්තෝෂයෙන් නැහැ. எங்கள் ஜனங்கள் செத்து கொண்டிருக்கும் பொழுது நான் எப்படி சந்தோஷமா මොකද இருக்க අපේ முடியும்? ජනතාව බොහෝ දෙනෙක් මිය යන විට අපි කොහොමද අපි සන්තෝෂයෙන් ඉන්න පුළුවන්? Even when I came this morning, I was not happy. I am not happy. Why? How can I be happy when my people are dying? When our Christians are still in hospitals and dying? How can I be happy when there is no church service in Sri Lanka? இலங்கையிலே ஆராதனை நடத்தாத போது ලංකාවේ දේව මෙහෙයන් පැවැත්වෙන්නේ නැතිකොට நான் எப்படி சந்தோஷப்பட අපි முடியும்? කොහොමද සන්තෝෂ වෙන්නේ? 30 வருட யுத்த காலத்திலே கூட அப்படி நடக்கவில்லை. අවුරුදු 30ක යුද්ධ කාලේ පවා මේ දේ සිද්ධ වුණේ නැහැ. விளங்குதா உங்களுக்கு? තේරුණාද ඔබලාට? ஒரு பயங்கரமான ஒரு காலம் 80களிலே ஒரு பயங்கரமான வந்தபோது 80 ගණන් වල ඇවිල්ලා එක භයානක වූ කාලයක් තිබෙන විට சில சபைகளுக்கு ஆராதனை நடத்த வேண்டாம் என்று கட்டளை பிறப்பித்தார்கள். සමහරක් සභාවල වලට දේව මෙහෙයන් පවත්වන්න එපා කියලා ඇවිල්ලා ඔවුන්ට අනක් ලැබුණා. அப்பொழுது என்ன நடந்தது? ඒ විට මොනවද සිද්ධ அந்த වුණේ? நேரத்தில் நான் கண்டி லைட் ஹவுஸ் சபையிலே ஒரு பாஸ்டராக நான் ஊழியம் செய்து ඒ கொண்டிருந்தேன். දවස්වල දේවගතිතුමා ඇවිල්ලා මහනුවර ලයිට් හවුස් දේවස්ථානයේ එක දේවගතිවරයෙක් වශයෙන් කටයුතු කරා. I was one of the pastors at the Candy Lighthouse Church when some extremist organization sent us letters saying, you all should not have service, we will kill you. Okay? Signed by T56. அந்த கடிதம் லைட் ஹவுஸ் சபைக்கு கடிதம் வந்த பொழுது ඒ ලයිට් හවුස් සභාවට ඒ ලියුම පැමිණෙන විට அதை எப்படி சைன் பண்ணியிருந்தார்கள்? T56 துப்பாக்கியால் அவர்கள் சைன் ඒ பண்ணியிருந்தார்கள். කොහොමද ඇවිල්ලා මේක අත්සන දාලා තිබ්බැවිලා T56. அப்போ என்ன நடந்தது? එතකොට මේ මොනවද සිද්ධ වුණේ? நாங்கள் சொன்னோம் ஜனங்களுக்கு ஏஓஜி சர்ச்சுக்கு போங்க. අපි කිව්වා ඒ දවස්වල ජනතාවට ඇවිල්ලා ඔබලා Assembly of God දේවස්ථානයට යන්න. ஒரு சபையிலே ஆராதனை நடத்த முடியவில்லை என்றால் එක සභාවක ඇවිල්ලා දේව මෙහෙ තබන්න බැයි නම් இந்த கொழுப்பிலே கொழுத்து போய் கர்த்தர் பார்த்துக்கிறார், ஆண்டவர் இருக்கிறார் என்று கொழுப்பிலே ஆடக்கூடாது. නෑ ඉතින් අපේ කැමැත්තෙන් ඇවිල්ලා අපේ හැකියාවෙන් අපේ තෙලට නෑ දෙවියන් වහන්සේ සියල්ලක්ම බලාගයි කියලා ඇවිල්ලා අපිට එහෙම නටන්න බෑ. இன்றைக்கு நிறைய சபைகளிலே ஆராதனை இன்றைக்கு இல்லை. අද බොහෝ සභාවල වල දේව මෙහෙ නෑ. தயவு செய்து அந்த ஆராதனைகளை குற்றப்படுத்தாதீர்கள். කරුණාකරලා දේව මෙහෙන් ඇවිල්ලා අපහසයට ලක් කරන්න එපා. ஓ அதை எப்படி அவங்க நிப்பாட்ட முடியும்? නෑ ඒක කොහොමද ඒකට නවත්තන්න පුළුවන්? அரசாங்க சட்டத்துக்கு நாங்கள் கீழ்ப்படியத்தான் வேண்டும். රජයේ අනට ඇවිල්ලා අපි කීකරු වෙන්න තමයි ඕන. அவர்கள் ஆண்டவரை ஆராதிக்க வேண்டாம் என்று சொல்லவில்லை. ඔවුන් දෙවියන් වහන්සේ නමස්කාර කරන්න එපා කියලා කිව්වේ නෑ. அரசாங்கம் சொன்னால் ஆண்டவரை ஆராதிக்காதீர்கள் என்று கீழ்ப்படிய மாட்டோம். රාජ්‍යය කිව්වනම් ඇවිල්ලා දෙවියන් වහන්සේ නමස්කාර කරන්න එපා කියලා අපි ඒකට කීකරු වෙන්නේ නෑ. அவர்கள் அப்படி சொல்லவில்லை. නමුත් ඔවුන් එසේ කිව්වේ නෑ. ஆராதியுங்கள், නමස්කාර කරන්න,
ஆனால் வீடுகளிலே ஆராதியுங்கள். නමුත් ඔබලාගේ නිවෙස් වල රැස් වෙන්න නමස්කාර කරන්න. சபைகளிலே கூடி வராதீர்கள். සභාවේ එක් රැස් වෙන්න එපා. இன்னும் அந்த பயங்கரவாதிகள் எங்கெங்கே இருக்கிறார்கள் என்று எங்களுக்கு முழுமையாய் தெரியவில்லை. තාමත් ඒ ත්‍රස්තවාදීන් ඇවිල්ලා ලංකාවේ කොහෙ කොහෙ සිටිනවද කියලා අපිට දන්නේ නැහැ. உங்கள் பாதுகாப்பு நிமித்தம் ඔබේ ආරක්ෂාව කරුණු කොටගෙන சபைகளிலே ஆராதிக்காதீர்கள் என்றார்கள். සභාවේ නමස්කාර කරන්න එපා කියලා කිව්වා. ஆகவே கிறிஸ்தவர்கள் வீடுகளிலே ஆராதிக்கலாம். ඒ නිසා කිතුණුවන් ඇවිල්ලා නිවෙස් වල නමස්කාර කරන්න පුළුවන්. So we should not be judgmental over churches. We shouldn't say, how can the government stop us from worshiping in churches? We will go and worship. Don't say that. The government did not say don't worship. If the government says to us don't worship, no, we will not obey. We will worship. But they said don't worship in churches. Why? Because the terrorism that has arisen now has not been taken care of completely. So it is still dangerous. So we have to listen to that. Okay? So we should not try to be too smart. We have to honor what the government is doing to us. நேற்று ஒரு நல்ல செய்தி கேள்விப்பட்டேன். ඊ ලස්සන එක ප්‍රවෘත්තියක් අහන්න හම්බුණා. ගම්පහවිල இருக்கிற ஒரு பௌத்த விகாரையிலே ගම්පහ තිබෙනව එක බෞද්ධ විහාරයක கத்தோலிக்கர்கள் ஆராதனை நடத்த அவர்கள் அனுமதி கொடுத்திருக்கிறார். කතෝලික අය ඇවිල්ලා දේව මෙහෙ පවත්වන්න ඇවිල්ලා ඔවුන් අවසරය ලබා දීලා இப்படி තිබෙනවා. சில மனிதாபிமான சில விஷயங்களும் நடந்து கொண்டுதான் இருக்கின்றன. ඒ නිසා සමහරක් වූ මේ මිනිස්සය ගැන නැත්නම් මානුෂිකය අතින් මිනිස්යන් ගැන හිතලා ඇවිල්ලා සිද්ධ වෙන දේවල් තිබෙනවා. Some humane things are happening these days. Yesterday a Catholic church was permitted to come and hold their mass at a Buddhist temple. So these things must be appreciated. இவற்றை நாம் மதிக்க வேண்டும். මේ වගේ දේවල් සමහරක් වෙලා අපි ගෞරවයට පාත්‍ර කරන්න අවශ්‍යයි, කතා කරන්න අවශ්‍යයි. ஆனால் ஒரு நாள் அந்த கத்தோலிக்கர்களும் அந்த பௌத்தர்களும் அவர்கள் எல்லாருமே கர்த்தராகிய இயேசுவை ஏற்றுக்கொள்வதற்கு இது ஒரு நல்ல සන්දර්භමයි அமையலாம். නමුත් යම් කිසි දවසක ඇවිල්ලා මේ අවස්ථාව ඇවිල්ලා ඒ කතෝලික අයත් ඒ වගේම බෞද්ධ අයත් ඇවිල්ලා ක්‍රිස්තුස් වහන්සේව දැනගැනීමට මේක අවස්ථාවක් වෙයි. எல்லாருக்கும் இயேசு தான் தேவை. සෑම දිනාටම ඇවිල්ලා යේසුස් වහන්සේ තමයි අවශ්‍ය. Everybody needs Jesus. Let it be Catholics, let it be Muslims, let it be Buddhists, let it be even Christians. We all don't need church. We need Jesus. Okay, நமக்கு சபை தேவையில்லை, நமக்கு இயேசு தான் தேவை. අපි කිසි කෙනෙකුට සභාවක් අවශ්‍ය නැහැ. අපි සියලු දෙනාටම අවශ්‍ය වන්නේ යේසුස් වහන්සේ. இயேசுவை பெற்றுக்கொண்ட நாம் அனைவரும் சேரும் இடம் சபை, அவ்வளவுதான். යේසුස් වහන්සේව ලබා ගන්නව අපි සියලු දෙනාම ඇවිල්ලා අපි සභාවකට එක්රාසු වෙනවා. එච්චර තමයි. பில்டிங்ல சேராதன்னு கவர்மெண்ட் சொல்லிச்சு. නමුත් රජයෙන් මොනවද ප්‍රකාශ කළේ ඇවිල්ලා ඒ ගොඩනැගිල්ල තුල රැස් වෙන්න එපා කියලා. பில்டிங்ல சேராத அவ்வளவுதான் சொல்லிச்சு. சேராதன்னு சொல்லல. ඒ කියන්නේ ඒ කියන්නේ රැස් වෙන්න එපා කියලා කිව්වේ නෑ. ගොඩනැගිල්ල ඇතුලේ රැස් වෙන්න එපා කියලා රජයෙන් ප්‍රකාශය දුන්නේ. So இந்த நாட்களிலே அரசாங்கமா இருக்கட்டும், ராணுவமா இருக்கட்டும், போலீஸா இருக்கட்டும், சபைகளுக்கு ஒத்தாசையாய் இருக்கிறது எங்களுக்கு பெரிய சந்தோஷம். ඒ නිසා අද දවසේදී ඇවිල්ලා රජය වේවා, හමුදාව, ත්‍රිවිධ හමුදාව වේවා, මේ සියලු දෙනාම ආරක්ෂක අමාත්‍යාංශය ඇවිල්ලා සභාවත් එක්ක ඉඳීම ගැන අපිට බොහොම සන්තෝෂයි. So we are very happy to see the government, the forces, the police, they are all supporting the church at large. Okay, so that we need to appreciate. ஆனால் இந்த பெரிய பெரிய ஆராதனைகள், பெரிய பெரிய சபைகளிலே ஆராதனை இல்லை என்கும் பொழுது மனதில் சந்தோஷம் இருக்குமா? නමුත් මේ විශාල සභාවන් වල ඇවිල්ලා දේව මෙහෙයන් නැහැ, උන්ට රැස් වෙන්න බෑ කිව්වහම අපේ හදවත කොහොමද තියෙන්නේ? සන්තෝෂයක් තිබෙනවද? எங்களுக்கு ஆராதனை நடத்த முடியுதே. ඕ අපිට පුළුවන් ඇවිල්ලා අපේ දේව මෙහෙය පවත්වන්න. நாங்க நடத்துறோமே. අපි පවත්වනවනේ. அந்த பெருமை நமக்கு வரக்கூடாது. ඒ උඩගුකම අපිට එන්න හොඳ නැහැ. We should not be proud saying that we had our service. We are out in the nowhere. Okay, so we are able to do that. நாங்கள் எங்கே ஒரு காட்டுக்குள்ளே சபையை வச்சுக்கிட்டு අපි කොහෙද කැලෑවක් අස්සේ තමයි අපේ සභාව තියාගෙන ඉන්නේ. நாங்களும் நகரத்தில் இருந்தால் நமக்கும் ஆராதனை வைத்திருக்க முடியாது. නමුත් අපිත් නගරේ සිටියා නම් අවිලා අපිටත් දේව මෙහෙ තබන්න බෑ. So we are thankful for our location also. எவ்வளவு ஃப்ரீயா நாங்க ஆராதிக்கிறோம் ஆண்டவரே. ඒ නිසා අපේ ස්ථානයේ නිසා අපි දෙවියන් වහන්සේට ස්තුතිවන්ත වෙනවා. කතරම් නිදහසකින් අපි උන්වහන්සේව නමස්කාර කරනවා. இன்றைக்கு நான் மூன்றாவது பலியாக ஒரு பலியை நான் உங்களுக்கு சொல்லிக் கொடுக்க போகிறேன். ஜனல் அறிந்தார். අද දවසේදී ඇවිල්ලා තුන්වෙනි පූජාව ලෙස එක පූජාවක් ඔබලාට කියලා දෙන්න So යනවා. today I am going to talk about the third of the 5 Old Testament offerings, connecting that to the sacrifice of Jesus. அதை இயேசுவின் பலியோடு ஒப்பிட போகிறேன். එම තුන්වෙනි පූජාව ඇවිල්ලා යේසුස් වහන්සේගේ පූජාවත් එක්ක සංසන්දනය කරලා අද කතා කරන්න යනවා. இதுதான் பாவ நிவாரண பலி. මේට අපි කියන්නේ ඇවිල්ලා පාප පූජාව කියලා. The sin offering. Okay, and the பாவம் என்றால் என்னவென்று நான் உங்களுக்கு
இந்த பாடத்தில் இந்த 1 யோவானிலே ஒரு நாள் சொல்லிக் கொடுத்தேன், ஞாபகம் இருக்கிறதா? ඒ කියන්නේ 1 යොහන් පොතෙන් ඇවිල්ලා පාපය කියන්නේ මොකක්ද කියලා ඇවිල්ලා ඔබලාට වටහා දුන්නා. உங்களுக்கு எபிரேய சொல்லும் கிரேக்க சொல்லும் சொல்லிக் கொடுத்தேன், யாருக்காவது ஞாபகம் வருமா? කාට හරි මතක් වෙනවද ඇවිල්ලා ඔබලාට ඇවිල්ලා ග්‍රීක භාෂාවේ වචන වලින් ඇවිල්ලා ඒ පිළිබඳව වටහා දුන්නා. பாஸ்டர்ஸ் சொல்லாதீங்க, believers கிட்ட கேட்போம். Okay, let's see who remembers the word for sin in Greek and or in Hebrew. Anybody? Try. Sister, අම්මා තියාගත්තා මොනවද? නෑ හරි අම්මා තියාගත්තා වගේ තමයි. මොකද්ද? hamartia. Wonderful. hamartia Greek. Hebrew? අනේ මගේ කට එන්නද ඉවම එන්නවායි. කට මගේ දෙයියනේ. හතා නෙවෙයි. ඒ සතා. හටා. Okay, the hata. Hebrew word is hata. හිබ්‍රු වචනය කියන්නේ ඇවිල්ලා හටා. Okay, so this is the hatat sacrifice. இதுதான் hatat பலி, பாவ நிவாரண பலி. ඒ කියන්නේ පාප පූජාව කියලා කියන්නේ ඇවිල්ලා හිබ්‍රු භාෂාවෙන් හටා. அப்ப அந்த ஹட்டா என்றால் என்ன? ஹமார்த்தியா என்றால் என்ன? මේ හමාර්ටියා නැත්තම් හටා කියලා කියන්නේ කුමක්ද? இலக்கை தவறுது. அம்பு எல்லாம் கொண்டாந்து பெரிய கேம் ஒன்னு கொடுத்தேன், ஞாபகம் අර இருக்கா? දුන්න ඊතාලේ ඔක්කොම ගෙනල්ලා ඇවිල්ලා ඔබලාට ඒක ලස්සනට විග්‍රහ කරලා දුන්නා. මොකක්ද ඉලක්කය වැරදීම. Remember, I brought all the archery kit and I showed you how you missed the mark. Okay, சரி, இப்போ දැන් பழைய ஏற்பாட்டிலே පරණ ගිවිසුමේ இந்த இலக்கை தவறுதல் அடிக்கடி நிறைய பேர் செய்வார்கள். මේ ඉලක්කය මගහැරීම නැත්තම් ඉලක්කය වැරදීම ගැන ඇවිල්ලා බොහෝ දෙනෙකුට ඒ දේ සිද්ධ වෙනවා. බොහෝ දෙනෙකුට ඒ දේ වෙනවා. In the Old Testament we see a lot of people missing their mark, which is sin. Okay, so every time they miss the mark, they have to come to the Lord with a sin offering. ஒவ்வொரு முறை இலக்கை தவறி பாவத்தில் ஈடுபடும் பொழுதும் ඉතින් මේ බොහෝ අවස්ථාවලට ඇවිල්ලා ඔවුන්ගේ ඉලක්කය මගහැරලා ඉලක්කය වර්ධනයට ඇවිල්ලා පරණ ගිවිසුමේ ඇවිල්ලා ඔවුන් පාප පූජාවක් කිරීමට දෙවියන් වහන්සේ වෙතට එනවා. அவர்கள் ඔයා ඉංග්‍රීසියෙන් අහලා පරිවර්තනය කරන්න මම දෙමළෙන් කියන එක විතරක් කියන්නේ. හරි? මෙයා කියලාත් ඉවරයි. அப்பொழுது அவர்கள் ஒரு பாவ நிவாரண பலியை கொண்டு வர வேண்டும். එතකොට ඔවුන් පාප පූජාවක් රැකගෙන එන්න අවශ්‍යයි. இப்போ இந்த பாவ நிவாரண பலி என்பது මේ පාප පූජාව කියලා කියන්නේ எப்படிப்பட்ட பாவங்களுக்காக கொடுக்கப்படுவது தெரியுமா? කෙබඳු පාපයන් වලට දෙන දෙයක්ද දන්නවද? குற்ற நிவாரண பலி போன்றது அல்ல. பாவ நிவாரண பலி வேறு, குற்ற நிவாரண பலி வேறு. ඒ කියන්නේ පාප පූජාව වෙනයි නැතිනම් අපරාධ පූජාව වෙනයි. The sin offering is totally different to the guilt offering, which is also called the trespass offering. These are two different offerings. You can read about the sin offering in Leviticus chapter 4. லேவியராகமம் 4வது அதிகாரத்திலே பாவ நிவாரண பலியை பற்றி நீங்கள் படிக்கலாம். පාප පූජාව පිළිබඳව ලෙවි කතාව පොතේ 4 වෙනි පරිච්ඡේදය ඔබලාට බලන්න පුළුවන්. இந்த குற்ற நிவாரண பலி கடந்த ஞாயிற்றுக்கிழமை நான் உங்களுக்கு சொல்லிக் கொடுத்தேன். ගිය සතියේ ඔබලාට ඇවිල්ලා මේ අපරාධ පූජාව ගැන ඔබලාට කියලා දෙන විට அது நிறைய பேருக்கு தலையிலே ஒழுங்கா ஏறி இருக்காது. ඒ බොහෝ දෙනෙකුට ඇවිල්ලා ඔවුන්ගේ මොළයට ඇවිල්ලා හරි ආකාරව ගමන් කරේ නැහැ. ஆனால் நீங்கள் மறுபடியும் அதை யூடியூபிலே பார்த்துக் கொள்ளுங்கள். නමුත් නැවත වතාවක් ඔබලා ඒ YouTube එකේ බලන්න. அது எதற்கு செலுத்தப்படுவது என்றால் ඒ කුමකටද ඇවිල්ලා දෙනු ලබන්නේ කියලා කිව්වොත් ஏதாவது ஒரு தவறை நாங்கள் செய்து යම්කිසි වැරද්දක් කරලා ஒரு நஷ்டத்தை ஏற்படுத்தி விட்டால் එයට යම්කිසි පාඩුවක් සිද්ධ වුණා නම් அந்த நஷ்டத்தையும் ஈடுபடுத்த நஷ்ட ஈடு செலுத்தி பாவத்துக்கான பலியையும் செலுத்த வேண்டும். ඒ කියන්නේ ඒ වැරද්දට වුණා වූ පාඩුව විඳගෙන ඒ පාප ඒ අපරාධ පූජාව ඒ දේ ගෙවීම. The trespass offering involves a crime that is committed against God or somebody else, which involves a compensation. උදාහරණයක් වශයෙන් நான் ஒருவருடைய மாட்டை களவெடுத்து விட்டால் අපි යම් පුද්ගලයෙක්ගේ හරකෙක් හොරකම් කරා නම් அந்த களவுக்காய் ஆண்டவருக்கு மன்னிப்பு கேட்டு பலி செலுத்தி ඒ හොරකම උදෙසා සමාවිල්ල දෙවියන් වහන්සේට පූජාවක් දීලා அந்த ஆளுக்கு மாட்டையும் வாங்கி கொடுக்க வேண்டும். ඒ පුද්ගලයාට අවිල්ල නැවත හරකෙක් අරන් දෙන්නත් අවශ්‍යයි. If I stole a cow from somebody, then I need to offer a sacrifice for the forgiveness of that crime that I committed, and then I have to compensate
the man who lost his cow with a cow. அப்படி இல்லாமல் එසේ නොමැතිව வேறு பொருள் வாங்கி கொடுக்க முடியாத நஷ்டத்தை ஈடு செய்ய முடியாத சில தவறுகளை செய்தால் ඒ කියන්නේ භාණ්ඩයක් අරගෙන දෙන්න බැයි නම් ඒ භාණ්ඩේ අරන් දීලා අවිලා ඒ දේ පියවන්න බැරි වෙලා වෙන වැරදි මේ වසා දැමීම සඳහා அந்த நஷ்டத்தின் பெறுமதியையும் செலுத்தி ඒ පාඩුවේ ඇවිල්ලා වටිනාකමත් ගෙවලා அந்த பெறுமதியின் 1/5 பங்கையும் கூட்டி செலுத்த வேண்டும். ඒ වටිනාකමේ ඇවිල්ලා 100ට ඒ කියන්නේ 5 ගුණයක් ඇවිල්ලා ගෙවන්න අවශ්‍යයි. So if I caused a damage where I could not compensate properly like buying a cow and giving, then I have to compensate the value plus 1/5. Okay, உதாரணமாக උදාහරණයක් වශයෙන් நான் இவருடைய வயலை நெருப்பு வைத்து கொளுத்தி விட்டால் ඒ කියන්නේ මම දේවගතිතුමාගේ කුඹුරට ගිනි තියබ්බනම් அப்போ எவ்வளவு நஷ்டம் வந்திருக்கிறது என்று பார்த்து එතකොට කෙතරම් මේ පාඩුවක් ඒ දෙයට සිද්ධ වෙනවා වෙලා තියෙනවද කියලා බලලා நஷ்டம் 10,000 ரூபாய் என்றால் පාඩුව ඇවිල්ලා රුපියල් 10000ක් නම් நான் பலியையும் செலுத்தி ඒ කියන්නේ මම ඒ பூஜாவத் කරලා 10,000த்தையும் கொடுத்து අර පාඩුව වූ රුපියල් 10000ක් දීලා 10,000ன் 1/5 பங்காகிய இன்னும் 2,000த்தையும் கொடுக்க வேண்டும். ඒ 10000න් ඇවිල්ලා ඒ කියන්නේ 5 ගුණයෙන් එකකුත් අපි දෙන්න අවශ්‍යයි. ඒ කියන්නේ තව 2,000කුත් දෙන්න ඕනේ. So for example, if I touched a field belonging to someone and then they will calculate the loss, and if the loss is 10,000 rupees, I have to offer a sacrifice for the forgiveness, and then I have to pay the 10,000 rupees plus 1/5 of that value, which is another 2,000. அப்போ கடந்த ஞாயிற்றுக்கிழமை நான் சொன்னேன், එතකොට ගිය ඉරුදින කියලා දුන්නා இந்த குற்ற நிவாரண பலியாயும் இயேசு மரித்தார். මෙම අපරාධ පූජාව ලෙසත් උන්වහන්සේ මැරුණා. I explained that Jesus died as a trespass offering also, in which he not only paid what has to be paid, but he paid more than what should be paid. அதாவது நமக்காக இயேசு ஒரு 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 கிரயத்தை செலுத்தினார் அல்லவா? ඒ කියන්නේ අප උදෙසා යේසුස් වහන්සේ යම් කිසි මිදීමේ මිලයක් ගෙවවුවා නේද? அந்த எவ்வளவு செலுத்த வேண்டுமோ ඒ කොතරම් වැය කරන්න අවශ්‍යද කොතරම් ගෙවන්න අවශ්‍යද அதையும் செலுத்தி එයත් උන්වහන්සේ ගෙවලා அதை விடவும் செலுத்தினார். ඒටත් වඩා උන්වහන්සේ ගෙවවුවා. ஏனென்றால் அவர் குற்ற நிவாரண பலியாகவும் மரித்தார். இலாஸ்மோஸ். ඒ කියන්නේ උන්වහන්සේ පාප පූජාව ලෙසත් ඇවිල්ලා මැරුණා ඇවිල්ලා අපරාධ පූජාව ලෙසත් මැරුණා ඇවිල්ලා හිලාස්මොස් ලෙස. So by dying as the trespass or the guilt offering, Jesus' elasmos sacrifice covered what has to be paid for us and even over and above that. எவ்வளவு அருமையான ஒரு ஒரு மரணம் பாருங்கள், இயேசுனுடைய மரணம். ඒ කියන්නේ කෙතරම් ලස්සන වූ ඇවිල්ලා කෙතරම් පුදුම ජනක වූ ඇවිල්ලා මරණයත් ඇවිල්ලා යේසුස් වහන්සේගේ මරණය. அப்ப இன்று பார்க்க போகிற இந்த பாவ நிவாரண பலி එතකොට අද බලන්න යනවා මේ අපරාධ පූජාව எப்படிப்பட்ட பாவங்களுக்கு என்றால் කෙබඳු දෙයක්ද කිව්වොත් நஷ்ட ஈடு கொடுக்க முடியாத பாவங்களுக்கு. ඒ කියන්නේ මේකට කිසිම පාඩුවක් මේ වන්දියක් ගෙවන්න බැරි වූ එක පූජාවක්. Sin offering is for sins that cannot be compensated. உதாரணமாக උදාහරණයක් වශයෙන් ஒரு ஆண் ஒரு பெண்ணை கற்பழித்து விட்டான். ඒ කියන්නේ එක පිරිමියෙක් ඇවිල්ලා එක ගැහණියෙක්ව ඇවිල්ලා දූෂණය කරා. என்ன நடக்கும்? මොකක්ද සිද්ධ වෙන්නේ? இவர் மன்னிப்பு கேட்டுட்டு மாடு வாங்கி கொடுத்தா சரியா போயிருமா? ඒ කියන්නේ මෙයා ඇවිල්ලා සමාව ඉල්ලලා ඇවිල්ලා හරකක් කරන් දුන්නා නම් හරියනවද? நான் உனக்கு மாடும் வாங்கி தரேன், வீடும் கட்டி தரேன், முடியுமா? ඒ කියන්නේ මම උඹට හරකකුත් තරන් දෙන්නම්, මම උඹට ගේකුත් හදලා දෙන්නම්, හරියනවද? If a man rapes a woman, then can the man compensate? விளங்குதா? ஃபேஸ்புக்ல சில நேரம் நல்லது போடுவாங்க. ඒ කියන්නේ Facebook එකේ ඇවිල්ලා සමහරක් හොඳ දේවල් දානවා. எத்தனை பேர் பாத்தீங்க இந்த நேத்து முந்தின நாள் ஒரு பொம்பளை அப்படி வாந்தி பண்றத போட்டுருக்கான். මේ කී දෙනෙක් බැලුවත් දන්නේ නැහැ, මේ ඊයේ පෙරේදා එක කාන්තාවක් ඇවිල්ලා මෙහෙම මේ වමනේ කරන එකක් තියෙනවා. එක මේ அதுல போட்டிருக்கான், ඒ ෆොටෝ එකේ දාලා තියෙනවා உன்னுடைய இந்த வேலை නුඹේ මේ ක්‍රියාව ஆணுக்கு 5 நிமிட இன்பம், එක පිරිමියෙකුට ඇවිල්ලා විනාඩි 5ක ඇවිල්ලා සන්තෝෂයක්, ஆனால் பெண்ணுக்கு வாழ்நாள் பூராய் துன்பம். නමුත් මේ කාන්තාවට ඇවිල්ලා මුළු ජීවිත කාලෙම දුකක්. You know, sometimes some Facebook posts are good, okay? And I saw yesterday or day before yesterday
a picture of a woman throwing up, and it says that what you did, your deed is a 5-minute pleasure to the man and a lifelong pain to the woman. So ladies, be careful. පෙන්නේ කවනමයි ඉරනේ ඒ නිසා කාන්තාව පරිස්සමෙන් සිටින්න කියලා අවිලා ලියලා තියෙනවා. அந்த பைபிள் காலத்துலயும் சரி, නමුත් ඒ බයිබල් කාලෙත් හරි இப்பயும் சரி, අදත් හරි ஆம்பளைகள் இருக்காங்க இல்லையா, මේ පිරිමි ඉන්නව නේද? அவங்கள நம்பவே கூடாது. ඕන්න විශ්වාස කරන්නම හොඳ නැහැ. அவங்களுக்கு வேலை பொம்பளைகளை குழப்புறது தான். ඒ කියන්නේ ඔවුන්ගේ වැඩේම ඇවිල්ලා ගැහණිය කොලොප්පම් කරන එක තමයි. From the Bible days to today, one of the main prime motives of man is to destroy the woman. விளங்குதா? இவனுக்கு ஆம்பளைக்கு ஒரு வெறி வந்துட்டா, ඒ කියන්නේ එක පිරිමියෙකුට ඇවිල්ලා එක වෙරියක් ආපුවාම அவன் ආසාරියනෝ, ඒ කියන්නේ ඌ පූජකයෙක්ද, அவர் இஸ்ரவேலனோ, ඌ ඊශ්‍රායෙල් කාරයෙක්ද, அவர் பாஸ்டரா, ඌ පාස්ටර් කෙනෙක්ද, அவர் கிறிஸ்தவனா, ඔහු ක්‍රිස්තියානි කාරයෙක්ද, அவர் கல்யாணம் கட்டினவரா, ඔහු විවාහ වූ පුද්ගලයෙක්ද, அவருக்கு பிள்ளைகள் இருக்கா, එයාට ළමයි ඉන්නවද, இவர் படிச்சவரா, ඌ උගත් පුද්ගලයෙක්ද, இவருக்கு PhD இருக்கா, මොහුට ඇවිල්ලා මහාචාර්ය ධුරයක් තිබෙනවද, இவரை நம்பி ஜனங்க வாழ்றாங்களா, මොහු විශ්වාස කරලා ජනතාව ජීවත් වෙනවද? இது ஒண்ணுமே மனசுக்கு வராது. මේ කිසිම දෙයක් මනසට එන්නේ නැහැ. இதெல்லாம் மறந்து போகும். ඒ හැම දෙයක්ම අමතක වෙනවා. அந்த பொம்பளை ඒ ගැහණිය, அவ வேணும், ඒ ගැහණිය ඕන, அவ எனக்கு ඒකි வேணும், මට ඕන. இவ்வளவுதான். මෙච්චර තමයි. இவன் என்ன நினைக்கிறது, මූ මොනවද හිතන්නේ? ஐயா அப்படின்ட்டு இளிச்சவாய் மாதிரி அவர்கிட்ட போறது. ஓ எனக்காவது ඇය මොනවද හිතන්නේ ඇවිල්ලා අයියෝ මෙයානේ කියලා ඇවිල්ලා නිකන් මෝඩ විදිහට ඇවිල්ලා ඔහු කරා යනවා. விளங்குதா? இப்ப எனக்கு மறந்து போகும். ඒ කියන්නේ මට අමතක වෙනවා. எனக்கு PhD இருக்கு, මට මහාචාර්ය ධුරයක් තියෙනවා. நான் பாஸ்டர், මම පාස්ටර් කෙනෙක්. நான் அப்படி, මම මෙහෙමයි. நான் இப்படி, මම එහෙමයි. இதெல்லாம் மறந்து போயிருது. මේ ඔක්කොම අමතක වෙනවා. ஆனா நான் எவளை கற்பழிக்க போறனோ, මම කාමද දූෂණය කරන්න යන්නේ. அவன் என்ன எப்படி பாப்பா தெரியுமா? ඇය කොහොමද දන්නවද මාව බලන්නේ? பாஸ்டர், පාස්ටර්, PhD, මහාචාර්ය ධුරයක් තිබෙනවා. அவரு ඔහු அவ இப்படி வருவா. එහෙම කියලා ඇවිල්ලා මෙහෙම එනවා එයා ගාවට. இப்படிதான் பழைய ஏற்பாட்டுல මේක තමයි පරණ කිව්සුමේ. ஆசாரியர்கள்ல இருந்து පූජකයෝගේ ඉඳලා இததான் அந்த ஒப்னே பினேகாஸ் ரெண்டு படவாக்களும் பண்ணுனாங்க. මේක තමයි ඇවිල්ලා හොප්නි පිනේහස් කියන මේ දෙන්න කරවුවේ. பெரிய பாஸ்டர் ஏலியனுடைய மகன்மார். ඒ කියන්නේ ලොකු පාස්ටර් ඒලිගේ පුතාලා දෙන්න. பலி கொடுக்கிற வர்ற பொம்பளைகளை எல்லாம் இவங்க போயிட்டு கட்டி பிடிச்சாங்க. ඒ කියන්නේ පූජාවන් දෙන්න එන හැම කාන්තාවක්ම ගිහිල්ලා මොවුන් මේ ස්පර්ශ කරන්න පටන් அப்ப ගත්තා. பலி கொடுக்க வந்த சிஸ்டர் அந்த ஒப்னி பினேகாஸை கட்டி பிடிக்க விட்டது ஏன் தெரியுமா? கட்டி பிடி. එතකොට මේ පූජාව දෙන්න ආපු ඇවිල්ලා මේ සිස්ටර්ලා ඇවිල්ලා හොප්නි පිනේහස්ට මෙහෙම අල්ලා ගන්න දුන්නේ ඇයි දන්නවද? பாஸ்டர் ஒப்னி, පාස්ටර් පිනේහස් හොප්නි பாஸ்டர் ஏலியிடம் மகன், පාස්ටර් ඒලිගේ පුතා இவர் கட்டி பிடிச்சாலும் මෙයා අල්ලා ගත්තත් මෙහෙම බැලඳ ගත්තත් அதுலயும் ஏதாவது ஆவிக்குரிய அர்த்தம் இருக்கும். ඒකෙත් මොකක් හරි ආත්මික තේරුමක් තියෙනවා. விளங்குதா? තේරුණාද? கடைசியில் என்ன நடக்கும்? අන්තිමට කුමක්ද සිද්ධ වෙන්නේ? அவள் கற்பை இழந்து ඇයගේ චරිතය ඝාතනය වෙලා, அவள் கர்ப்பவதியாகி ඇය ගර්භණී වෙලා இப்படி ஒரு அநியாயம் நடக்கிறது. මෙහෙම ඇවිල්ලා එක අපරාධයක් සිද්ධ වෙනවා. So when somebody is raped, the victim cannot be compensated. அப்போ இந்த ஒப்னே பினேகாஸ் போன்ற இந்த கயவர்கள் இவர்கள் மனம் திரும்பினால், දැන් මේ හොප්නි පිනේහස් කියන අය මේකට ඇවිල්ලා පසුතැවිලි වුණා. இவர்கள் குற்ற நிவாரண பலி செலுத்த முடியுமா? මොවුන් ඇවිල්ලා මේ අපරාධ අපරාධ පූජාවක් දෙන්න පුළුවන්ද? When these guys repent, can they offer a trespass offering? No. ஏன்? ඇයි? குற்ற நிவாரண பலியை செலுத்தினால் අපරාධ පූජාව දුන්නා නම් நீ நஷ்ட ஈடும் செலுத்த வேண்டும். උනුබ ඇවිල්ලා ඒ පාඩුවක් ගෙවන්න අවශ්‍යයි. கற்பழிப்புக்கு நஷ்ட ஈடு செலுத்த முடியுமா? சொல்லுங்க. ඒ කියන්නේ දූෂණය කිරීමට ඇවිල්ලා පුළුවන් ඇවිල්ලා ආපහු ඇවිල්ලා ඒ වන්දියක් හැටියට වන්දියක් ගෙවන්න. When you destroy the life of a woman, can you compensate it with anything? No. இந்தியாவுல என்ன பண்றீங்க? ඉන්දියාවේ මොනවද කරන්නේ? நீங்க எல்லாம் இந்த படங்கள்ல பார்த்திருப்பீங்க. ඔබ සමහරක් වෙලාවට මේ චිත්‍රපටිවල දැකලා ඇති. எவனாவது எவளையாவது கெடுத்துட்டா කවුරු හරි පුද්ගලෙක් ඇවිල්ලා කවුරු හරි තැනැත්තියක්ව දූෂණය කරහපුවාම அவங்களோட பெரிய விஷயம் என்னன்னா அவன் இவளை கல்யாணம் கட்டணும். ඒ කියන්නේ ඔවුන්ගේ තිබෙන ලොකුම දේ මොනවද දන්නවද? ඇය මෙයාව විවාහ වෙන්න ඕන. அதுல நஷ்டத்தை ஈடு பண்ணிட முடியுமா? அப்படி ඒකෙන් එහෙම වන්දියක් ගෙවන්න පුළුවන්ද? You know, in India you would have seen in movies that if a girl is raped by somebody, the rapist
has to marry this girl. I mean, is that a compensation? Can you compensate like that? No. அது மாத்திரமல்ல, இன்னும் நிறைய விஷயங்கள் இருக்கின்றன. එහෙම විතරක් නෙවෙයි තව බොහෝ විෂයන් මේ ගැන කතා කරන්න තිබෙනවා. யாரையாவது கேவலமாய் பேசி விட்டோம். ඒ කියන්නේ කවුරු හරි කෙනෙක් ඇවිල්ලා නිකන් කෙනෙක් ගැන පහත් ලෙස කතා කරා. அப்படி பேசி விட்டால் එහෙම කතා කරා නම් அப்புறம் அந்த கொட்டின வார்த்தையை அள்ள முடியுமா? ඒ කියන්නේ හලපු වචන ටික ආපහු අහුලා ගන්න පුළුවන්ද? When we slander somebody, okay, can you reverse the slander? No, you cannot. So there are those sins that we can commit that are irreversible, are not compensatable. I don't know how to say that. Compensable, and you cannot do anything about it. சில பாவங்களை நாங்கள் செய்யும்போது සමහර පාපයන් කරනකොට ඒ ගැන அவற்றுக்கு வருந்தத்தான் முடியுமே ஒழிய ඒ ගැන දුක් වෙන්න පුළුවන් එච්චරයි. அவற்றுக்கு நஷ்டஈடு செலுத்த முடியாது. නමුත් ඒට කිසිම වන්දියක් ගෙවන්න බෑ. ஆனால் ஆண்டவர் அதற்காகத்தான் பாவ நிவாரண பலியை கொடுத்தார். නමුත් දෙවියන් වහන්සේ මේ උදෙසා තමයි ඇවිල්ලා පාප පූජාව ලබා දුන්නේ. அதனால் එම නිසා அந்த செய்த பாவம் எவ்வளவு பெருசோ මේ කළා වූ පාපයේ කෙතරම් විශාලද அந்த செய்தவன் எப்படிப்பட்டவனோ ඒ කරපු පුද්ගලයා ඇවිල්ලා කෙබඳු පුද්ගලයෙක්ද அதன் அடிப்படையில் එයට අනුකූලව அந்த பலிக்கான மிருகம் அல்லது அந்த பலி வேறுபட்டது. ඒ පූජාව උදෙසා අයත් වූ සත්වයාත් ඒ පූජාවත් වෙනස් වෙනවා. So depending on the offender, the offense and the ability of the offender, the size and the value of the sacrifice changed. But praise God, Jesus died also as a sin offering, and therefore his offering is for everybody irrespective of their ability and their inabilities. ஆனால் இயேசுவானவர் නමුත් ක්‍රිස්තුස් වහන්සේ பாவ நிவாரண பலியாய் மரித்தபடியினால் පාප පූජාවක් ලෙස මැරුණ නිසා எவ்வளவு வித்தியாசமான பாவமா இருந்தாலும் அதற்கான கிரயத்தை அவர் தன் மேல் சுமந்து கொண்டார். කෙතරම් වූ ඒක වෙනස් වූ පාපයක් වුණත් ඒකට ඒකේ වන්දිය ලෙස ඇවිල්ලා ඒකේ ගෙවීම ලෙස උන්වහන්සේ තමන් මත දරා ගනු ලැබුවා. இந்த இயேசுவின் மரணத்தை குறித்து இந்த பாவ நிவாரண பலி குறித்து ஒரு ஒரு இயேசுவின் அவமானத்தை உங்களுக்கு நான் காட்டி கொடுக்க விரும்புறேன். ඒ කියන්නේ යේසුස් වහන්සේගේ මරණේ මේ පාප පූජාවට ඇවිල්ලා මොකක්ද ඒකේ සිද්ධ වෙන දේ ගැන ඇවිල්ලා මම පොඩ්ඩක් කතා කරන්න කැමති වෙනවා. ஓகே, எல்லாரும் கொஞ்சம் அவதானமா இருங்க. පොඩ්ඩක් සියලු දෙනාම මේකට අවධානය යොමු කරන්න. Take heed to this very carefully. I'm going to explain the shame part on Jesus when he died as a sin offering. Okay? Right. இப்போ දැන් இந்த கற்பழிப்பு விஷயமாவே வருவோம். අපි මේ දූෂණය කරන මේ විෂයටම අපි පැමිණෙමු. சரி, இங்க இருக்கிற சில பேரை நான் கேட்க போறேன். මෙතන ඉන්න සමහරක් අයගෙන් අහන්න යනවා. ஆம்பளைகள் இருக்கிறீங்க தானே? පිරිමි අය ඉන්නව නේද? சரி, எனக்கு கையை தூக்கி காட்டணும். මට අත උස්සලා පෙන්නන්න ඕන. எத்தனை ஆம்பளைகளுக்கு விருப்பம் இல்ல පිරිමි කී දෙනෙකුට කැමති නැද්ද கற்பழிப்பு கேஸ்ல மாட்டுறதுக்கு? கை தூக்கி මේ දූෂණය කරන්නව කියන මේ විෂයට මේ අහු නෑ, වෙනවා. දූෂණයේ චෝදනාවට, ස්ත්‍රී දූෂණ චෝදනාවට අහුවෙන්න කැමති නැති අය අත උස්සලා පෙන්නන්න. Those who don't want to get caught on charges of rape, put your hands up. I can see Roshan's hand also. My goodness. அத உස්සන්න டேனி தூக்குறாரு இல்ல, அப்ப அவருக்கு பிரச்சனை இல்ல. சரி, இங்க இருந்து தெரியுது. ஓகே ஓகே, ஆல்ரைட். இதுக்கு ரெண்டு வேலை செய்யலாம். දැන් මේකට කාරණා දෙකක් කරන්න පුළුවන්. ஒன்னு, එකක් கற்பழிக்காம இருக்கணும். එකක් දූෂණය කරන්න නැතුව ඉන්න ඕන. Okay, we can do one of two things. Number one, we should not rape. Simple. Don't rape. கற்பழிக்காதீங்க. ශ්‍රී දූෂණය කරන්න එපා, එච්චරයි. හරි ලේසි. Simple නේද? හරි ලේසි නේ. இப்ப நான் நினைக்கிறேன் சில பேர் நினைக்கிறாங்க, දැන් සමහරක් අය හිතනවා ஐயோ பாஸ்டர் இதை நீங்க எனக்கு ஒரு 10 வருஷத்துக்கு முந்தைய சொல்லியிருக்கலாம். අයියෝ පාස්ටර් මේක මට ඔය අවුරුදු 10කට කලින් කියන්න තිබ්බනේ. தெரியாதே. අනේ මට දන්නේ නැහනේ. ஓகே, ரெண்டாவது விஷயம், දෙවනි කාරණාව තමයි அப்படியே கற்பழிச்சாலும் එහෙම දූෂණය කරත් escape. පැනලා යන්න ඕන. மாட்டுனா நோண்டி. ஆமாவா இல்லையா? අහු වුණා නම් ඉවරයි. இங்க නෝන් பாருங்க, இங்க பாருங்க, இங்க பாருங்க. මේ බලන්න. இப்போ දැන් பாஸ்டர் ராஜாவை கூட
14 நாள் போகம்பர சிறையில் அடைச்சாங்க ஆமாவா இல்லையா? පාස රාජත් ඇවිල්ලා ඒ කියන්නේ දවස් 14ක් ඇවිල්ලා බෝගම්බර හිර ගෙදර තියලා තිබ්බා. Now even Pastor Raja was arrested. He was in the Bogambara prison for 14 days. இப்போ அது அவமானமா? දැන් ඒක අවමානයක්ද? இல்ல. නෑ. என்னடா ஆண்டவருக்காக இந்த சர்ச்சுக்காக என்னையும் பிடிச்சாங்க, அவரையும் பிடிச்சாங்க, எங்களுடைய மூப்பரையும் பிடிச்சாங்க. So அது வேற. ඒ කිව්ව මේ සභාව උදෙසා ඒ කියන්නේ දෙවියන් වහන්සේ උදෙසා ඇවිල්ලා දේවගතිවරයාත් අල්ලගත්තා, පාස රාජත් අල්ලගත්තා, මේ හිටපු වැඩිමාල්ලත් අල්ලගත්තා. Pastor Raja கிட்ட ஒரு கேள்வி. පාස රාජ කියන්නේ එක මේ ප්‍රශ්නයක්. போகம்பருக்கு கொண்டு போக தேவையில்லை. බෝගම්බරට අරන් යන්න ඕනේ නැහැ. 14 நாள் வைக்க தேவையில்லை. දවස් 14ක් තියන්න ඕනේ නැහැ. சும்மா திடீர்னு போலீஸ் உங்க வீட்டுக்கு வந்து නිකං පොලිසියෙන් ඔබගේ නිවසට පැමිණිලා அந்த கோகிலாங்கிற ஒரு பொம்பளைய கற்பழிச்சிட்டீங்கங்கிற புகார்ல உங்களை கொண்டு போறோம்னு கொண்டு போனா எப்படி இருக்கும் யோசிங்க. අර කාන්තාව ඇවිල්ලා නිකං මේ දූෂණය කරා කියලා අහන්න. கோகிலா கோகிலா කෝකිලා කියන කාන්තාව දූෂණය කරලා කියලා ඒකට චෝදනාවක් දාලා පොලිසියෙන් එහෙම අරන් යන්න ගියා නම් ඔබට කොහොමද තියෙන්නේ? I'm asking a question from Pastor Raja now. Pastor Raja, you know, you don't need to go to prison to Bogambara, but if the police comes and arrests you on charges of raping Kohila, what will happen? இப்போ இன்னைக்கு லில்லி கேக்கும் உண்மையை சொல்லுங்க, யார் அந்த கோகிலா? දැන් අද ලිලි ඇන්ටි අහයි ඇවිල්ලා කවුද ඒ කෝකිලා? இல்ல நான் சும்மா ஒரு கேள்வி கேட்கிறேன். நம்மள இப்ப கையை தூக்குன ஆம்பளைகள் கிட்ட கேட்கிறேன். නිකන් මේ ප්‍රශ්නයක් අහන්න දැන් අත උස්සවව පිරිමි අයගෙන් கற்பழிப்பு கேஸ்னு உங்களை போலீஸுக்கு பிடிச்சிட்டு போனா எவ்வளவு அவமானம். ஆமா ස්ත්‍රී දූෂණ ඒ නඩුවකට ඇවිල්ලා නැත්නම් පැමිණිල්ලකට ඔබ පොලිසියට අරන් ගියා නම් කෙතරම් අවමානයක්ද? Isn't that a big shame on you if they come and arrest you for raping somebody? இப்ப சில நேரம் நம்ம ஃப்ரெண்ட்ஸ் இருக்கிறோம். දැන් සමහරක් වෙලාවට අපි යහළුවෝ ඉන්නවා. ஃப்ரெண்ட்ஸ்க்கு சொல்லலாம் மச்சான் අපි යහළුවන්ට කියන ඇවිල්ලා ඒ මචං மச்சான் உனக்காக நான் ஜெயிலுக்கு கூட போறேன் மச்சான். මචං මම ඔබ හන්දා හිරේට හරි යන්න. போலாம். යන්න පුළුවන්. ஆனா இவன் கற்பழிச்சதுக்காக நான் கற்பழிச்சேன்னு எவனாவது போக விரும்புவானா? නමුත් ඇවිල්ලා මූ දූෂණය කරපු එකට ඇවිල්ලා මම දූෂණය කරා කියලා කවුරු හරි කෙනෙක් යනවද? කැමති වෙයිද? එහෙම කැමති වෙන කට්ටිය ඉන්නවද? அப்படி யாராவது விருப்ப பண்றதுக்கு ஆட்கள் இருக்கீங்களா? வணங்குதா உங்களுக்கு? இப்ப பாஸ்டர் ராஜா யாருக்காக போனாரு? පාස රාජා කවුරු උදෙසාද ගියේ? எனக்காக தான் போனார். දේවගති උදෙසා තමයි ගියේ. எனக்காக தான் பாஸ்டர் ராஜா 14 நாள் போகம்பரில் இருந்தார். ஆமாவா இல்லையா? உண்மை. දේවගතිවරයා උදෙසා තමයි ආවිලා දවස් 14කට ගියේ. ඔව්ද නැද්ද? ඒක තමයි ඇත්ත. தெரியாதவங்க தெரிஞ்சுக்கங்க. If you don't know, you better know that in 2007 Pastor Raja went to Bogambara because of me. Okay? இதே ராஜா දැන් මේ පාස රාජාම நான் யாரையாவது கெடுத்துட்டு ඒ කියන්නේ எனக்கு பதிலா நீங்க கெடுத்துட்டீங்கன்னு போக விரும்புவீங்களா? ඒ කියන්නේ මම ඇවිලා කවුරු හරි දූෂණය කරා නම් ශ්‍රියා දූෂණය කරා නම් ඒ වෙනුවට ඇවිලා මා උදෙසා ඔබ ඇවිලා හිරේට යන්න කැමතිද? ஃப்ரெண்ட் ஏக பேனே நீங்க யோசிக்கிறேன். ஏக பே விளங்குதா? நானும் அது முடியாது. இப்ப நானும் දැන් මමත් சிறைக்கு போக ரெடி. හිරේට යන්න ලෑස්ති. அப்ப நானும் சில நேரம் மேசிக்கிட்ட சொல்லுவேன். සමහරක් වෙලාවට ඇවිල්ලා සහෝදර මාසිට කියන දේවගතිවරයා ஒரு முறை சரி இதெல்லாம் வேணாம். நான் சில நேரம் சொல்லுவேன், இந்த சோதனா குற்றங்கள் சாட்டுங்க எனக்கு பரவாயில்ல. ඒ කියන්නේ වැරදි මාමත පවරන්න කමක් නැහැ. ஆனா ஒரு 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 ரேஞ்சுக்கு தான் நீங்க செய்யணும். නමුත් ඒකට තියෙනවා එක රේන්ජ් එකක් ඇවිල්ලා පටවන්න ඕන වැරදි තියෙනවා හැම එකක්ම නෙවෙයි. விளங்குதா உங்களுக்கு? තේරෙනවද බලන්න? இப்ப இப்ப ஒரு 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 10 ரூபாயை நான் களவு எடுத்துட்டேன்ட்டு குற்றம் சாட்டினா எவ்வளவு அவமானம். ඒ කියන්නේ ඔබ ඇවිල්ලා රුපියල් 10ක් හොරකම් කරා කියලා මට කිව්වනම් ඇවිල්ලා ඒක කොතරම් ලොකු අවමානයක්ද? You know, I have told Mercy, you know, if at all you all accuse me for some things, accuse me for something big and something good in the sense, you know, I mean, if you accuse me to have stolen money, let it be millions or trillions, not 10 rupees. Don't accuse me for stealing $10. அப்படியே நீ கல்லன்னு நீ சோதனை பண்ணுனா නිකම් මේ හොරෙක් කියලා මට චෝදනා කරනකොට ஏதாவது ஒரு 15 மில்லியன் களவு எடுத்துட்டான். නිකම් මේ බිලියන 15ක් උස්සවුවා. ஒரு பேங்க கொள்ளை அடிச்சிட்டான். මේ බැංකුවක් කොල්ල කෑවා. அந்த ரேஞ்சில என்னைய ඒ சந்தேகப்படுது. රේන්ජ් එකේ ඇවිල්ලා වරදක් මා තුලට පටවන්න ඕන. சும்மா அந்த கிளேரா உருளைக்கிழங்கு வாங்க வச்சிருந்த 100 ரூபாயை சுட்டுட்ட. නිකන් අර ක්ලේර් ඇවිල්ලා මේ අල ගන්න තිබ්බ ඇවිල්ලා රුපියල් 100ට විද්දා කියලා. அந்த மாதிரி செய்ய விளங்குதா? நான் ඒ වගේ சொல்றேன் කරන්න එපා. விளங்குதா? තේරෙනවද? இப்போ ஆண்களே දැන් පිරිමි පාර්ශවයෙන් சும்மா பொய்க்கு உங்களை வந்து கற்பழிப்பு சார்ஜில் உங்களை கொண்டு போன தண்டனை கொடுத்தா எப்படி இருக்கும்? නිකන් අභූත චෝදනාවක් ලෙස ඔබට ඇවිල්ලා මේ පැමිණිල්ලක් අරගෙන ඇවිල්ලා ඔබට කරන්න යනවා ඇවිල්ලා ඔබ ස්ත්‍රී දූෂණය කරා කියලා. So if you are accused for rape,
Can you take it? But Jesus was. அதாவது එනම් அவர் பாவ நிவாரண பலியாய் மரித்த பொழுது උන්වහන්සේ පාප පූජාවක් ලෙස මැරෙනකොට இந்த குற்றங்களுக்காகவும் அவர் மரித்தார். මේ වැරදි වලටත් මේ පාපයන්ටත් උන්වහන්සේ මැරුණා. எப்படி இருந்திருக்கும் அவருக்கு? කොහොම තියේද? Jesus offered himself as a sacrifice even for those bad sins. Jesus' sacrifice was also for homosexuality, pedophilia, rape, even for those sordid crimes. Now that's how shameful his sacrifice was. இயேசுனுடைய மரணம் பலி எவ்வளவு கேவலமானதா இருந்தது என்றால் යේසුස් වහන්සේගේ මරණය ඇවිලා යේසුස් වහන්සේගේ පූජාව ඇවිලා කෙතරම් පහත්ද කියලා කිව්වොත් ඇවිලා පහත් තත්වයකට තිබ්බද කිව්වොත් தன்னின சேர்க்கை, සමලිංගික සේවනය, சின்ன பிள்ளைகளை பாலியல் வல்லுறவுக்கு உட்படுத்துதல், කුඩා දරුවන්ව ඇවිල්ලා ලිංගික පාපයන් වලට ඇතුළත් සමග පාපයන් කිරීම, பெண்களை கற்பழித்தல், ස්ත්‍රීන් දූෂණය කිරීම, கொலை செய்தல், මිනී මැරීම, களவெடுத்தல், හොරකම් කිරීම, கெட்ட வார்த்தை பேசுதல், කුණුහරප කතා කිරීම, இவை எல்லாவற்றுக்காகவும் இயேசு மரித்தார். මේ සියලු දෙයක් උදෙසාත් ක්‍රිස්තුස් වහන්සේ මැරුණා. நம்ம லேசா சொல்லிடுறோம், අපි නිකන් අපි පහසුවෙන් කියනවා. உலகத்தின் பாவங்களுக்காக அவர் மரித்தார். ලෝකේ පාපේ නැති වෙන පිණිස උන්වහන්සේ මැරුණා. We say Jesus died for the sins of the world. Excuse me, some of those sins are very sordid, very bad and very ugly and very dirty. அந்த உலகத்தின் சில பாவங்கள் அருவருப்பான சில ඒ பாவங்கள். කියන්නේ ලෝකයේ තිබෙනා වූ සමහරක් පාපයන් ඇවිල්ලා අප්‍රසන්න අප්‍රිය සහගත පාපයන්. Some of those are abominations. சிலவை அருவருக்கத்தக்கவை. සමහරක් පාපයන් ඇවිල්ලා හරිම පිළිකුල්. விளங்குதா உங்களுக்கு? சும்மா நம்ம சொல்லிட்டு நம்ம மறந்துட்டு போறோம். இதோ பாருங்கள், உங்களுக்கு ஒரு பட்டியலை நான் சொல்லுகிறேன். දැන් ඔබලාට එක මේ පිළිවෙලකට ඇවිල්ලා සමහරක් දේවල් ප්‍රකාශ කරන්න යනවා. அதாவது இந்த එනම් பாவ நிவாரண பலியிலே 5 பகுதிகள் இருக்கிறது. පාප පූජාවේ ඇවිල්ලා කොටස් 5ක් තිබෙනවා. Okay, now there are 5 categories of the sin offering which I have written for Pastor Tushara's reference. Okay, මේක බලාගන්න. இப்போ பாருங்க, இந்த பாவத்தை செய்யற ஆள் பெரிய ஆள்ல இருந்து சின்ன ஆள் வரைக்கும் இருக்குல்ல. ඒ කියන්නේ මේ පාපය කරන පුද්ගලයා ඇවිල්ලා මේ කියන්නේ වැඩිමහල් පුද්ගලයන් ඉඳලා කුඩා දරුවා දක්වා ඉන්නවනේ. So sins are committed by the highest to the lowest. So from the highest to the lowest are divided into 5 categories. The மேல் மட்டத்திலிருந்து கீழ் மட்டம் வரையான மக்கள், ඒ කියන්නේ ඉහළ පුද්ගලයාගේ ඉඳලා පහළ පුද්ගලයා දක්වා ජනතාව 5 பிரிவுகளாக பிரிக்கப்பட்டிருக்கிறார்கள். කොටස් 5කට ඇවිල්ලා බෙදනු ලබනවා. அந்த 5 பிரிவுகளில் நடக்கும் பாவங்களுக்கு ඒ කොටස් 5 සිද්ධ වෙන්නා වූ පාපයන්ට இந்த பாவ நிவாரண பலி செலுத்தப்பட வேண்டும். මේ පාප පූජාව ඇවිල්ලා පුද කරන්න අවශ්‍යයි. அப்போ இயேசுவின் இலாஸ்மோஸ் கிருபாதார பலி இந்த அனைத்து பலிகளும் என்றால், ඒ කියන්නේ යේසුස් වහන්සේගේ හිලස්මෝස් කියනා වූ මේ ශාන්තිකර පූජාව මේ සෑම දෙයක්ම උදෙසා නම් அந்த அவ்வளவு பாவங்களுக்காகவும் இயேசு மரித்தார் என்பதுதான் நாம் மனதில் கொள்ள வேண்டியது. ඒ සෑම පාපයක් උදෙසාම යේසුස් වහන්සේ මැරුණා කියන එක තමයි අපි මනසේ තබා ගත යුත්තේ. So from the highest in the society to the lowest, the people are divided into 5 categories and each are given stipulations pertaining to the sin offerings. Now if the death of Jesus, which is elasmos, the propitiation, then he had to die for all these 5 categories. முதல் நான் உங்களிடத்தில் இப்படி ஒன்று கேட்டேன். ප්‍රථමයෙන් මම ඔබලාගෙන් මෙහෙම දෙයක් ඇහුවා. இயேசு ஆடாக மரித்தார் என்று எத்தனை பேருக்கு தெரியும் என்று எல்லாம் கையை தூக்குனீங்க. ක්‍රිස්තුස් වහන්සේ ඇවිල්ලා බැටළුවෙක් හැටියට මැරුණා කියලා කී දෙනෙකුට දන්නවද කියලා ඇහුවොත් ඔක්කොමලාම අත උස්සවුවා. When I started on this elasmos, I asked a question as to how many of you all know that Jesus died as the lamb. Everybody put your hand up. ஆனால் நான் கேட்டேன், නමුත් මම ඇහුවා அவர் மாடாக மரித்தது தெரியுமா? උන්වහන්සේ හරකෙක් හැටියට මැරුණු විදිය දන්නවද දන්නේ නැහැ. But I asked, do you know that Jesus also died as a bullock? Many people didn't know. Not anybody knew. இப்போ பாருங்க, இயேசு என்னவாக மரித்திருக்கிறார். දැන් බලන්න ඇවිල්ලා උන්වහන්සේ ඒ බඳු ආකාරයකට කොයි ආකාරයකද උන්වහන්සේ මැරලා තියෙන්නේ කියලා. ஆக மேல் மட்டத்தில் இருக்கிறது யார் தெரியுமா? ඒ කියන්නේ උසස්ම තරයේ ඉස්තරම්ම තලයේ ඉන්නේ කවුද දන්නවද? பிரதான ஆசாரியன். ප්‍රධාන පූජකයා.
யூதர்களுடைய கலாச்சாரத்திலே යුදෙව්වන්ගේ සංස්කෘතියේ ஆண்டவரோடு நேரடியாக உறவாடுகிறவன் பிரதான ஆசாரியன். දෙවියන් වහන්සේත් එක්කම ඉහළම ඒ ළඟම සම්බන්ධතාවයක් තබාගෙන සිටින්න ඇවිල්ලා ප්‍රධාන පූජකයා. மகா பரிசுத்த ஸ்தலத்துக்கு போகக்கூடிய ஒரே ஆள் பிரதான ஆசாரியன். අති ශුද්ධ ස්ථානයට යන්න පුළුවන් මේ ප්‍රධාන පූජකයා කියන උත්තම පූජකයාට. அவன் தான் பரலோகத்துக்கும் பூமிக்கும் இடையில இருக்கிற தொடர்பு. මොහු තමයි ඇවිල්ලා භූමියටත් ස්වර්ගයටත් තිබෙන්නා වූ ඇවිල්ලා සම්බන්ධතාවය. The high priest was the man who was on the top, the highest in the Jewish society, because he was the one who was able to go to the most holy of holies. Okay? He was the bridge between heaven and earth. He was the man between God and man. And he can commit a sin. அவனே பாவம் செய்யலாம். ඔහුටත් පව් කරන්න පුළුවන්. அவன் பாவம் செய்தால் මේ පුද්ගලයා පව් කරා නම් சும்மா பலி செலுத்த முடியாது. නිකං පූජාවන් දෙන්න බෑ. சும்மா ஆடு பலி செலுத்தி சரி வராது. නිකං ඇවිල්ලා බැටළු පූජාවක් දීලා හරියන්නේ නැහැ. ஓகேயா? பிரதான ஆசாரியன் பாவம் செய்தால் උත්තම පූජකයා පාපයක් කරා නම් புறா, පරවියෙක් ஆடு, මේ බැටළුවෙක් ஆட்டுக்குட்டி எல்லாம் சரி வராது. නිකං බැටළු පැටියෙක් මේවා හරියන්නේ නැහැ. When a high priest commits a sin, he cannot just give a turtle dove, he cannot just give a lamb or a goat. No. He has to bring a very expensive young bullock. அவன் மாடுகளில் ඔහු ඇවිල්ලා ගවයන්ගෙන් உயர்தரமான மாடில் ඉතා ඉස්තරම් ගණේ ගවයන්ගෙන් ஒரு இளம் காளை மாட்டை கொண்டு வர வேண்டும். හොඳ තරුණ වස්සෙක් රැගෙන එන්න අවශ්‍යයි. அதாவது யூதர்களுடைய மிருக ஜீவன்களில் அதிக விலை உயர்ந்த மிருகம்தான் அது. ඒ කියන්නේ යුදෙව් සංස්කෘතියේ ඇතුළත තිබෙනා වූ සත්වයන්ගෙන් ඉතා මිල අධිකම සත්වයා රැගෙන එන්න අවශ්‍යයි. According to the Israel culture, the bullock was the most expensive animal. Okay? இந்த மிருகத்தை கொண்டு வந்து මේ සත්වයා ගෙනල්ලා லேவியராகமம் 4வது அதிகாரத்தை பாருங்கள். ලෙවි කතාවේ 4වෙනි පරිච්ඡේදය බලන්න. அதை துண்டு துண்டாக வெட்டி එය කෑලි කෑලි වලට කපලා அந்த மாட்டினுடைய அந்த காளையினுடைய உள்ளே இருக்கிற கூட்டாள்கள் அது இது எல்லாவற்றையும் எடுத்து எரித்து ඒ කියන්නේ බයි සතාගේ ඇතුලේ තිබෙනා වූ බඩවැල් ඔක්කොම එළියට ඇදලා ඒ සෑම දෙයක්ම පුච්චලා அப்புறம் அதை எப்படி துண்டு துண்டாக வெட்டி எல்லாம் இருக்கிறது. ඊට පස්සේ කොහොමද කෑලි කෑලි වලට කපන්නේ ඒ සෑම දෙයක්ම තිබෙනවා. So you can read in Leviticus chapter 4 how this bullock is brought and all the internal organs are taken out and burnt, and then how the sacrifice is offered. Okay? ஆண்டவராகிய இயேசு දෙවියන් වහන්සේ වූ යේසුස් වහන්සේ பிரதான ஆசாரியர்கள் செய்யக்கூடிய பாவங்களுக்கு கூட උත්තම පූජකයන් පවා කරන්නා වූ පාපයන්ට ஒரு காளை மாடாக மரித்தார். එක ගවයෙක් ලෙස නැත්නම් තරුණ වස්සෙක් ලෙස ඇවිල්ලා මැරුණා. For the sins of the high priests, Jesus died as a bullock. விளங்குதா உங்களுக்கு? තේරුණාද ඔබලාට? காளை மாடாக இயேசு மரித்தார். යේසුස් වහන්සේ අර තරුණ වස්සෙක් හැටියට මැරුණා. உங்களுக்கு தெரியுமா தானியேல் புத்தகத்திலும் வெளிப்படுத்தின விசேஷத்திலும் ඔබලාට දන්නවද ඇවිල්ලා දානියෙල් පොතේත් ඇවිල්ලා එලිදරව් පොතේත් ஒரு 4 ஜீவன்களை குறித்து தானியேலும் யோவானும் தரிசனம் காணுகிறார். මේ ජීවියන් 4 දෙනෙක් ගැන ඇවිල්ලා යොහාන් ඇවිල්ලා දර්ශනයක් දකිනවා. Daniel in the Old Testament and John in the book of Revelation see a vision of 4 beasts. Good beasts, not the bad beasts. Okay? அதிலே முதலாவது மிருகம் சிங்கம். ඒ කියන්නේ ඒකේ පළවෙනි සතා තමයි ඇවිල්ලා සිංහයා. சிங்கம் வந்து மத்தேயு புத்தகத்திலே காணப்படும் இயேசு. සිංහයා ඇවිල්ලා මතෙව් පොතේ දකින්න ලැබෙන යේසුස් වහන්සේ. இயேசு என்கின்ற ராஜா. ඒ කියන්නේ යේසුස් වහන්සේ කියනවා රජතුමා. சிங்கம் என்பது ராஜா. සිංහයා කියලා කියන්නේ රජතුමා. The first beast was lion. Lion denotes king. And in the book of Matthew, Jesus is depicted as the king. இரண்டாவது மிருகம் காளை. දෙවනු සතා ඇවිල්ලා මේ වස්ස නැත්තම් ගවයා. Okay? இரண்டாவது மிருகம் என்ன? காளை. The second animal was a bullock. Okay? காளை எதை காட்டுகிறது? මේ ගවයා මොනවද පෙන්눔 කරන්නේ? ஊழியக்காரராகிய இயேசுவை ඒ காட்டுகிறது. කියන්නේ සේවකයා වූ යේසුස් වහන්සේව පෙන්눔 කරනවා. மாற்கு சுவிசேஷம். ඒ කියන්නේ மாற்கு சுவிசேஷத்துல இயேசு. මාක් සුභාරංචි පොතේ යේසුස් වහන්සේ. And bullock shows the servant. Okay? And Jesus is the servant in the gospel of Mark. மூன்றாவது மிருகம் மனுஷ முகம். තුන්වෙනි සත්වයා ඇවිල්ලා මනුෂ්‍ය ස්වරූපය, මනුෂ්‍ය මුහුණ. The third beast, the face of a man. According to the gospel of Luke, Jesus came as the son of man. இயேசு மனுஷகுமாரனாக வந்தார் என்று லூக்காவிலே பார்க்கிறோம். ඒ කියන්නේ යේසුස් වහන්සේ ඇවිල්ලා මනුෂ්‍ය කුමාරයෙක් ලෙස, මනුෂ්‍ය පුත්‍රයෙක් ලෙස ඇවිල්ලා මේ ලෝකෙට ආවා කියලා ලූක් සුභාරංචි පොතේ පෙන්눔 කරනවා. நான்காவது ஜீவன் හතරවෙනි සත්වයා கழுகு.
රාජාලියා. The fourth beast was eagle. நான் உங்களுக்கு அன்றைக்கு கழுகை பற்றி பிரசங்கம் பண்ணினேன். படமெல்லாம் போட்டு ஞாபகம் මම මේට இருக்கா? කලින් ඇවිල්ලා ඔබට රාජාලියා ගැන දේශනා කරා මෙම පින්තූර ඔක්කොම දාලා. Molting ஞாபகம் இருக்கா? Molting. මෝල්ටිං ඔබලාට මතකද? Okay, I explained about the eagle one day. I preached from the Bible about eagle. Okay, so that shows the divinity of Jesus. இயேசுவின் தெய்வீகத்தை இயேசு தேவன் என்பதனை මේ காட்டுகிறது. රාජාලියාගේ මොනවද පෙන්වුම් කරන්නේ? යේසුස් වහන්සේගේ මේ දේවත්වය පෙන්වුම් කරන யோவான் சுபாරංචි පොතේ. இயேசுவானவர் காளையாக காட்டப்படுவது ஏன்? යේසුස් වහන්සේ ඇයි වස්සෙක් නැත්තම් මේ ගවයෙක් ලෙස පෙන්වුම් කරන්නේ? தேவன் ஊழியக்காரராய் உலகத்துக்கு வந்து දෙවියන් වහන්සේ සේවකයෙක් ලෙස ලෝකයට ඇවිල්ලා காளை மாடாக மரித்தார். එක තරුණ වස්සෙක් ලෙස ගවයෙක් ලෙස මැරුණා. Jesus, the God, became a servant and he came and he died as a bullock. Okay? இப்போ දැන් காளை மாடாக அவர் யாருக்காக மரிக்க வேண்டும் சொல்லுங்க. මේ වස්ස නැත්තම් මේ තරුණ ගවයා කා උදෙසාද මැරෙන්න අවශ්‍ය? முக்கியமான ஒரு விஷயம் சொல்றேன், எல்லாம் எலும்புங்க. වැදගත් දෙයක් நிக்க வேணாம், முழிங்க. தூங்கிட்டு இருக்கறவங்க எல்லாம் எலும்புங்க. සෑම දෙනාම ඇවිල්ලා ඇහැරෙන්න මේ නිදාගෙන ඉන්න අය. லைவ்ல பாக்குறவங்க நல்லா கவனிச்சுக்கிறீங்க. මේ සජීවීව බලන අය හොඳට අවධානය යොමු කරන්න. ஒரு ரகசியத்தை சொல்லி கொடுக்க එක போறேன். රහසක් කියලා දෙන්නම්. I'm going to teach a secret now, okay? So better be vigilant, okay? Right. காளை மாடு எதற்காக பலி கொடுக்கப்பட்டதாம்? මේ ගවයා කුමක් උදෙසාද ඇවිල්ලා පූජා කරනු ලැබුවේ? யாருக்காக? කා උදෙසාද? சும்மா ஆசாரியன் இல்ல, யாருக்காக? නිකම් පූජකයා උදෙසාද? பிரதான ஆசாரியனுக்காக. උත්තම පූජකයා උදෙසා. Listen to this carefully. நல்லா கவனிங்க. හොඳට අවධානය යොමු කරන්න. காளை மாடு எந்த பாவ நிவாரண பலியாய் கொடுக்கப்படுகிறது? මේ ගවයා ඇවිල්ලා මොන පාප පූජාව කරනකොටගෙනද ලබා දුන්නේ? பிரதான ஆசாரியனுடைய பாவத்துக்காக. ප්‍රධාන පූජකයාගේ නැත්තම් උත්තම පූජකයාගේ පව් නිසා. The bullock is offered as a sin offering for the high priest. வருடத்துக்கு ஒரு முறை වර්ෂයකට එක වතාවක් யம் கிப்போர் என்னும் அந்த ஒப்புரவாக்குதலின் நாள் வரும்போது යොම් කිපූ කියන්නා වූ සමගි කිරීමේ දවස පැමිණෙන විට அந்த ஒரே ஒரு நாள் ඒ එක දවස පමණක් பிரதான ஆசாரியன் උත්තම පූජකයා அவன் மகா பரிசுத்த ஸ்தலத்துக்குள் போவான். ඔහු අතිශුද්ධ ස්ථානයට ඇතුල් වෙනවා. என்னத்தை கொண்டு போவான்? කුමක්ද රැගෙන යන්නේ? வெளியே පිටස්තරයෙන් பலி கொடுக்கப்பட்ட அந்த ஆட்டின் ரத்தத்தை எடுத்து கொண்டு போவான். ඒ පූජා කරන ලැබුවා වූ ඒ බැටළුවගේ ලේ රැගෙන යනවා ඇතුළට. The high priest, one day of an year, Yom Kippur, the day of atonement, would take the blood of the sacrificed lamb and he would enter the holy of holies. அவன் அப்படி உள்ளே போவதற்கு ඔහු එහෙම ඇතුළට යෑම සඳහා தனக்கு தகுதியை பெற்றுக்கொள்ள තමාට සුදුසුකම ලබා ගැනීමට அந்த ஆட்டை பலி செலுத்த முன் ඒ බැටළුවා පූජා කරන්න ප්‍රථමයෙන් தனக்காக ஒரு பலி செலுத்த வேண்டும். තමා උදෙසා එක පූජාවක් ඔප්පු කරන්න අවශ්‍යයි. அது என்ன பலி? ඒ කුමන පූජාවද? பாவ நிவாரண பலி. අපරාධ පූජාව. නෑ, පාප පූජාව. அதிலே அவன் எந்த மிருகத்தை கொல்ல வேண்டும்? ඒ පාප පූජාවට ඇවිල්ලා මොන සතාද මරන්න ඕන? காளை. මේ තරුණ වස්ස නැත්තම් ගවයා. In order to qualify or to be worthy to take the blood of that lamb that was sacrificed on behalf of all the people into the Holy of Holies, the high priest has to slaughter another animal beforehand. What is that animal? The bullock. For his own sin. அந்த காளை செலுத்தப்படாவிட்டால் ඒ වස්සාව පූජා කරේ නැත්නම් பிரதான ஆசாரியனுக்கு தகுதி இல்லை உள்ளே போக. උත්තම පූජකයාට කිසිම සුදුසුකමක් නැහැ අතිශුද්ධ ස්ථානයට ඇතුළත් වීමට. If the high priest does not offer the bullock, he becomes unworthy to enter the holy of holies. அப்படியானால் එසේනම් முழு இஸ்ரவேலர்களுக்காகவும் මුළු ඊශ්‍රායල් වරුන් උදෙසා மகா பரிசுத்த ஸ்தலத்துக்கு போகக்கூடிய அந்த ஒரே ஆள் අතිශුද්ධ ස්ථානයට යාමට සුදුසු ඒ එක පුද්ගලයා போக முடியாமல் போய்விடும். යන්න බැරි වෙනවා ඔහුට. ඔහු අපොහසත් වෙනවා යන්න බෑ ඇතුළට. போக முடியாவிட்டால் යන්න බැරි නම් ඔහුට முழு இஸ்ரவேலர்களும் பாவத்திலே கிடக்க வேண்டும். මුළු ඊශ්‍රායලයේම ඇවිල්ලා පාපේ ඉඳ සිද්ධ වෙනවා. If he does not qualify himself to go in, he will not be able to take the blood that was offered for the entire people of Israel.
அப்போ அந்த காளையின் மரணம் தானே முதலாவது செலுத்தப்பட வேண்டும். එසේනම් මේ වස්සගේ මරණය තමා ඒ පූජාව තමයි ඇවිල්ලා ඉස්සරලාම පුදුනු ලබන්න අවශ්‍ය. ஆகவே இயேசு காளையாய் வராவிட்டால் එසේනම් ක්‍රිස්තුස් වහන්සේ ඇවිල්ලා මේ වස්සෙක් විදිහට පැමිණියේ නැත්නම් மற்ற எல்லா பலிகளும் අනිත් සෑම පූජාවක්ම விருதா தானே, நிஷ்பலாய். නිෂ්ඵලයි නේද? If Jesus did not die as the bullock, all the other sin offerings are in vain, right? Hello இத மட்டும் கேளுங்க. දැන් நல்லா விளங்குதா நான் சொல்றது? මේ දේ පමණක් ඔබලා හොඳට අවධානයට යොමු කරන්න. புரியுதா? තේරුණාද? எத்தனை பேருக்கு புரியல? කී දෙනෙකුට තේරෙන්නේ நான் නැද්ද? இப்பதான் ரகசியத்தை சொல்லி கொடுக்க போறேன். දැන් තමයි මේ රහස කියලා දෙන්න යන්නේ. புரியலாட்டி புரியப்படுத்திட்டு தான் ரகசியத்தை சொல்லணும். ඒ කියන්නේ තේරුම් නැත්තම් තේරුම් කරලා තමයි රහස කියන්න අවශ්‍ය. ஓகே? புரியுதா? තේරුණාද? சரி. இப்போ எபிரேய எழுத்துக்களுக்கு வருவோம். දැන් හෙබ්‍රේව් අකුරු වලට අපි පැමිණෙමු. Let's come to the alphabet of the Hebrew language. What is the first letter? முதலாவது எழுத்து හෙබ්‍රේව් භාෂාවේ පළවෙනි අකුර කුමක්ද? Aleph. අලෙෆ්. Aleph அந்த எழுத்து எதை காட்டுகிறது? யாருக்கு தெரியும்? අලෙෆ් කියන මේ අකුර කුමක්ද පෙන්눔 කරන්නේ? කාටද දන්නේ? කාටද What මතක? does the letter Aleph signify? මොකද්ද? Aleph. Hey, you should know, Daniel. The head of what? The bullock. Aleph. කාளையின் முகம். தெரியுமா? ඒ කියන්නේ කාளையின் ආලෙෆ් தலை. කියන මේ හෙබ්‍රේව් භාෂාවේ ප්‍රථම අකුර පෙන්눔 කරන්නේ ඇවිල්ලා ගවයාගේ හිස. Okay? What is tau? Tau என்கின்ற எழுத்து எதை குறிக்கும்? තව් சொல்லி கொடுத்திருக்கிறேன். කියනව අකුර මොනවද පෙන්눔 කරන්නේ කියලා දීලා තියෙනවා. சிலுவை. කුරුසය. கொடுத்திருக்கனா இல்லையா? Have I not taught you that the 22nd letter, the letter tau, denotes the cross? Come on. Hello, எத்தனை பேருக்கு ஞாபகம் இருக்குது? කී දෙනෙකුට මතක තියෙනවද? எபிரேய எழுத்து හෙබ්‍රේව් අකුරු වල முதல் எழுத்து ஆலெஃப், ප්‍රථම අකුර ඇවිල්ලා ආලෙෆ්. கடைசி எழுத்து tau. අන්තිම අකුර ඇවිල්ලා තව්. ஆலெஃப் வந்து காளை, ආලෙෆ් කියලා කියන්නේ ගවයා. tau என்பது சிலுவை. තව් කියලා කියන්නේ කුරුසය. இதை நான் சொல்லி கொடுத்தது எத்தனை பேருக்கு ஞாபகம் இருக்குது? මේ சொல்லுங்க. දේ කියලා දීපු එක ඇවිල්ලා කී දෙනෙකුට මතකයිද? How many of you all remember me teaching you that the first letter Aleph denotes the bullock and the last letter, 22nd letter tau, cross? Come on. என்ற தெய்வமே. திரும்ப அப்படின்னா இந்த பிரசங்கங்கள் எடுத்து பாருங்க யூடியூபுக்கு போயிட்டு. ආපහු ගිහලා YouTube එකට ගිහලා දේශන අරගෙන බලන්න. கவலையா இருக்கு. හරි දුකයි. Aleph, tau ரெண்டும் வந்தா et சொல்லி கொடுத்திருக்கேன். ஞாபகம் இருக்கா? ආලෙෆ් තව් මේ දෙකම එකට වුණා නම් ඇවිල්ලා එට්. I taught you that if Aleph and tau comes together, that's et. Remember? Bereshit bara Elohim et Hashmayim wa et haaretz. Okay? அதிலே et என்றால் யார் என்று சொல்லி கொடுத்தேன். මේ එට් කියන්නේ කවුද කියලා දුන්නේ කී දෙනෙකුට මතකද? Remember I taught you et is what? Who? Jesus. How did I establish that? அதை எப்படி நான் உங்களுக்கு சொன்னேன்? කොහොමද ඔබලාට ඒක කියලා දුන්නේ මම? கிரேக்க எழுத்தில் முதலாவது அல்பா, 24வது எழுத்து ஒமேகா. ඒ කියන්නේ ග්‍රේක භාෂාවෙන් ඇවිල්ලා පළවෙනි අකුර ඇල්ෆා, ඒ වගේම 24 වෙනි අකුර ඇවිල්ලා ඔමේගා. நான் அல்பாவும் ஒமேகாவுமா இருக்கிறேன் என்றால் எபிரேய மொழியிலே எப்படி சொல்லி இருப்பார்? මම ඇල්ෆා සහ ඔමේගා වෙමි කියලා කොහොමද හෙබ්‍රේව් භාෂාවෙන් කිව්වේ? நான் ஆலெஃபும் டவுமா இருக்கிறேன். මම ආලෙෆුත් තවුත් වගේ ඉන්නවා. ஓகே? அன்னி ஆலெஃப் வா டவு. நானே ஆலெஃபும் டவுவாயும் இருக்கிறேன். I am the Aleph and Tau. Okay? මම ආලෙෆ් සහ තව් වෙමි. இதெல்லாம் சொல்லி கொடுத்திருக்கேனா இல்லையா? මේවා කියලා දීලා තියෙනවද නැද්ද? அதாவது එනම් இன்றைக்கு நான் உங்களுக்கு சொல்லும் ரகசியம் என்னவென்றால், අද මම ඔබලාට කියලා දෙන රහස මොකක්ද කියලා කිව්වොත් காளையாய் முதல் இயேசு சிலுவையிலே மரித்தபடியினால் தான் இதெல்லாம் வந்தது. ගවයා ලෙස ඇවිල්ලා ක්‍රිස්තුස් වහන්සේ ප්‍රථමව කුරුසේ මැරුණ නිසා තමයි මේ සියලු දෙයක්ම පැමිණියේ. ஆலெஃப் காளை, ආලෙෆ් ගවයා, டவ் சிலுவை. තව් කුරුසය. அப்போ எட் என்றால் என்ன? එතකොට එට් කියලා කියන්නේ කුමක්ද? சிலுவையிலே காளையாய் மரித்த இயேசு. ඒ කියන්නේ කුරුසයේ ගවයා ලෙස මැරුණා වූ යේසුස් So වහන්සේ. what is it? Jesus the bullock died on the cross. Aleph wa tau. Okay?
உண்மையாவே உங்களுக்கு அது புரிஞ்சிச்சா? ඔබලාට ඒක ඇත්තටම තේරුණාද? அதாவது இயேசு பாவ நிவாரண பலியாய் மரித்ததுக்கு பிறகுதான் மற்ற எல்லா பலிகளும். ඒ නිසා යේසුස් වහන්සේ ප්‍රථමයෙන් පාප පූජාව හැටියට මරුණාට පස්සේ තමයි අනිත් හැම දෙයක්ම ඉෂ්ට සිද්ධ So වෙන්නේ. the death of Jesus as a bullock preceded all the other sacrifices. அப்போ அதுதான் முதலாவது மேல் மட்டத்தை க்ளீன் பண்ணிரணும். ඒ නිසා ප්‍රථමයෙන් ඇවිල්ලා ඉහළ පැලැන්තිය ඇවිල්ලා පිරිසුදු කරන්න අවශ්‍යයි. அதான் மேல ஊத்தையா இங்க ஊத்தையா இருக்கும்போது கீழே கழுவி வேலை இல்லை. ඉහළ පැලැන්තිය ඇවිල්ලා මේ ජරාව තියෙනකොට ඇවිල්ලා පහළ පැලැන්තිය හොදලා වැඩක් නැහැ. If the priests are dirty, it's futile to clean the populace. It has to start from the top. அதனால் தான் வேறொரு படிப்பிலே நான் சொல்லிக் கொடுத்திருக்கிறேன். ඒ නිසා තමයි වෙන ඉගැන්වීමක් ඇවිල්ලා ඔයාලට කියලා දීලා තිබෙන්නේ. யெசபேலின் ஆவி மேல் மட்டத்தில் இருந்து தான் தாக்கி கொண்டே வரும். යෙසබෙල්ගේ ආත්මය ඇවිල්ලා ඉහළ පැලැන්තිය ඉඳලා තමයි ඇවිල්ලා පහර දීගෙන පැමිණෙන්නේ. That is why I have taught when I taught about Jezebel that spirit would start from the top all the way to the bottom. Okay? இயேசுவும் மேல் மட்டத்தில் தொடங்கி தான் கீழே வருகிறார். ක්‍රිස්තුස් වහන්සේත් ඇවිල්ලා ඉහළ පැලැන්තියෙන් පටන්ගෙන තමයි ඇවිල්ලා පහළ දක්වා පැමිණෙන්නේ. ஓகேயா? ஐயோ இப்படியெல்லாம் ஒரு ரகசியத்தை நான் வேற எங்கேயாவது சொல்லியிருக்கணும். අයියෝ මේ වගේ රහසක් ඇවිල්ලා වෙන කොහේ හරි කියලා තියෙන්න ඕන. எல்லாம் ஆவி ஆத்மா சரணம் இடம் மாறி போய் உட்கார்ந்துருப்போம். ඔක්කොමලාම ඇවිල්ලා ආත්මේ ශරීරය මාරු වෙලා ඇවිල්ලා ඉඳගෙන ඉන්නවා. பரவாயில்லப்பா. කමක් නැහැ අනේ. பிரதான ஆசாரியருக்கு காளை. උත්තම පූජකයාට ඇවිල්ලා ගවයා. So the high priest, it's a bullock. Number 2, the second. Devan- பிரதான ஆசாரியருக்கு அடுத்து උත්තම පූජකයාට පල්ලෙහෙන් දෙවනුව அடுத்து மேல் மட்டத்தில் இருக்கிறவங்க யார்? ඊළඟ ඉහළ පැලැන්තිය ඉන්න අය කවුද? ராஜாக்கள், රජවරු. இளவரசர்கள். ඒ නැත්තම් යුව රජවරු. வழங்குதா? Next from the high, from the top, the next would be the kings and the princes. Okay? அவர்கள் பாவம் செய்யும் போது அவர்கள் என்னத்தை கொடுக்க வேண்டும்? දැන් ඔවුන් පාපයන් කරන විට ඔවුන් මොනවද ඇවිල්ලා පූජා කළ යුත්තේ? அவர்கள் காளை கொடுக்க கூடாது. அந்த அளவு ஓவராக கூடாது. ඔවුන් ඇවිල්ලා ඕනවට වැඩි ඇවිල්ලා නිකන් මේ ගවයන් දෙන්න හොඳ නැහැ. விளங்குதா? තේරුණාද? They should not try to bring a bullock. They shouldn't try to behave like the high priest. Okay? அவர்கள் ஒரு ஆண் ஆட்டு கடாவை கொண்டு வர வேண்டும். ඔවුන් ඇවිල්ලා එක பிரிமி පිරිමි එළුවෙක්. එළුවෙක් රැගෙන එන්න ඕන. Okay, that should be a male goat, not a lamb. Okay, செம்மறி ஆடு அல்ல. මේ නිකන් ඇවිල්ලා බැටළුවෝ නෙවෙයි. ஆடு. ඒ කියන්නේ එළුවෙක් Okay, එළුවෙක් රැගෙන එන්න. நம்ம பார்க்கறோமே அந்த ஆடு. අපි අර බලන අර එළුව ගාලා අර කෑ ගන්න යන්නේ එළුවා. Okay, the normal goat, but a male goat. Okay, නමුත් පිරිමි එළුවෙක් විය යුතුයි. should be a clean young male goat. ஒரு சுத்தமான එක පිරිසුදු ஆட்டு கடா. ඒ කියන්නේ පිරිමි එළුවෙක් විය යුතුයි. ஒரு இளம் ஆட்டு கடா நாளைக்கு நாளாண்டிக்கு சாக போறது இல்ல. නිකන් තරුණ එළු පැටියෙකුත් එළුවෙක් වෙන්න ඕන මේ හෙට අනිත මැරෙන්න ඉන්න එකෙක් වෙන්න හොඳ නැහැ. அப்போ இயேசுவானவர் එතකොට යේසුස් වහන්සේ செம்மறியாடாக மாத்திரமல்ல යේසුස් වහන්සේ බැටළුවෙක් විදිහට පමණක් නෙවෙයි ஆட்டு கடாவாகவும் மரித்தார். පිරිමි එළුවෙක් ලෙසත් මැරුණා. So Jesus did not just die as a lamb, he also died as a goat. அதற்கு பிறகு மற்றவர்கள் எல்லாரும் ඊට පස්සේ අනිත් අය සියලු දෙනාම பொதுமக்கள் පොදු ජනයා பொதுமக்கள் பாவம் செய்தால் පොදු ජනයා පව් කළා නම් யார் வேண்டுமானாலும் அவர்கள் ஒரு செம்மறி ஆட்டை கொண்டு வர வேண்டும். ඔවුන් ඇවිල්ලා මේ බැටළුවෙක් රැගෙන එන්න අවශ්‍යයි. அந்த செம்மறி ஆடு பெண்ணாய் இருக்க வேண்டும். ඒ බැටළුව ඇවිල්ලා ගැහැණු සතෙක් විය යුතුයි. ஆண் செம்மறி ஆடு வந்து சர்வாங்க தகன பலிக்கு தான். ඒ කියන්නේ පිරිමි පිරිමි බැටළුව. බැටළුව ඇවිල්ලා දවන පූජාවට තමයි ඔප්පු කරන්නේ. பாவ நிவாரண பலிக்கு கொண்டு வருகின்ற செம்மறி ஆடு பெண்ணாய் தான் இருக்க வேண்டும். නමුත් පාප පූජාවට රැගෙන එන්නා වූ මේ බැටළුව ඇවිල්ලා මේ ගැහැණු බැටළු වෙන්න ඕන. So the general populace, when they commit a sin, they have to bring a female lamb, not a male lamb. Why? Male lambs are offered only as a burnt offering, but as a sin offering they have to bring a female lamb. அப்போ இயேசு එහෙනම් යේසුස් වහන්සේ ஒரு பெண் செம்மறி ஆடாயும் மரித்தார். එක ගැහැණු බැටළුවෙක් හැටියටත් උන්වහන්සේ මැරුණා. Wow. So Jesus died as a female lamb as well. இப்போ දැන් இந்த ஜனங்களிலேயே මේ ජනතාවගෙන් ஏழைகள் இருக்கிறார்கள். දුප්පත් අය සිටිනවා. ஒரு பெண் செம்மறி ஆட்டை வாங்குவதற்கு வக்கில்லாதவர்கள் பாவம் செய்தால் මේ සමහරක් අය ඉන්නවා ඇවිල්ලා මේ බැටළු පැටියෙක් නැත්තම් කාන්තා බැටළු පැටියෙක් ගැහැණු බැටළු පැටියෙක් ගන්න බැරි වූ මුදල් නැති අය. அவங்க பாவமே. දැන් එතකොට ඒ අය පවුනේ. அவர்கள் என்ன செய்ய வேண்டும்? ඔවුන් මොනවද කළ යුත්තේ? ஒரு புறாவை கொண்டு வந்து பலி கொடுக்கலாம். එක පරවියෙක් ගෙනල්ලා පූජා කරන්න අවශ්‍යයි. விளங்குதா?
ஒரு ஜோடு புறாவை கொண்டு வந்தால் දැන් පරබි ජෝඩුවක් රැගෙන ආවා නම් ஒன்றை சர்வாங்க தகன பலியாகவும் එකක් දවන පූජාව ලෙසත් ஒன்றை பாவ நிவாரண பலியாகவும் අනික පාප පූජාව ලෙසත් ඔප්පු කරන්න පුළුවන්. So what about the poor people who cannot afford a female lamb? They can bring a pair of turtle dove. A pair of turtle doves. Okay, one as a burnt offering and one as a sin offering. இப்போ දැන් அந்த புறாவை கூட வாங்க முடியாத பிச்சைக்கார லெவல்ல இருக்கிறாங்க. දැන් කවුරු හරි ඇවිල්ලා මේ පරවි ජෝඩුව ගන්න බැරුවත් මේ හිඟමන්නට අයදින තත්ත්වයේ කවුරු හරි මිනිස්සු සිටියා නම් அஞ்சாவது படி ஆக கீழே. පස්වෙනි පඩි ඇවිල්ලා අන්තිම කොටස. This is the fifth level, the lowest of levels. Okay, what about somebody who cannot even afford turtle doves? அவர்கள் ඔවුන් மாவில் පිටි අපි பத்தில் ஒரு ஏஃபா. ඒ කියන්නේ මේ පිටි වලින් ඇවිල්ලා 10න් එකක් ஒரு கொஞ்சம் இப்படி ஒரு கைப்பிடி அளவு නිකන් අපේ අතට අහු වෙන ප්‍රමාණයට அதை கொண்டு வந்து அவர்கள் பலியாய் கொடுக்கலாம். එය ගෙනල්ලා ඇවිල්ලා අර පූජාවක් ලෙස ඔප්පු කරන්න ඕන. வழங்குதா? තේරුණාද? அந்த கைப்பிடி அளவு மாவில என்ன செய்யலாம்? ඒ කියන්නේ තමන්ගේ අතට අහු වෙන පිටි ප්‍රමාණයකින් මොනවද කරන්න පුළුවන්? ஒரு ரெண்டு அப்பம் சுடலாம். නිකන් රොටි දෙකක් හදන්න පුළුවන්. You know, they can bring 1/10 of an ephah or ephah of flour with which they can perhaps bake a couple of bread. That's all they have to bring. இயேசு சொல்லுகிறார், යේසුස් වහන්සේ කියනවා ஜீவ அப்பம் நானே. சொன்னாரா இல்லையா? ජීවනදායක රොටි මම මතකද නැද්ද? Didn't Jesus say, I am the bread of life? So he even died as the bread. යේසුස් වහන්සේ මරුනේ அவர் කොහොමද? அப்பமாக மரித்தார். යේසුස් වහන්සේ මරුනේ කොහොමද? ඇවිල්ලා ජීවනදායක රොටි ලෙස. இப்படி நீங்க கேள்விப்பட்டிருக்க மாட்டீங்க. මෙහෙම ඔබ අහලා නැතුව ඇති. அவர் ஆடாக மரித்தார் கேள்விப்பட்டிருப்பீங்க. උන්වහන්සේ බැටළුවෙල කෙස මැරුණා කියලා අහලා ඇති. செம்மறி ஆடாக மரித்தார் கேள்விப்பட்டிருப்பீங்க. උන්වහන්සේ ඇවිල්ලා මේ බැටළුවෙක් හැටියට මැරුණා අහලා ඇති. ஆனா அப்பமாக மரித்தாரா? නමුත් මේ රොටි ලෙස මැරුණාද? ඔව්. இன்னைக்கு தான் அதை கேள்விப்பட்டேன். අද තමයි ඒක අහලා තියෙන්නේ. எத்தனை பேர் சொன்னீங்க இன்னைக்கு தான் கேள்விப்பட்டோம்? කී දෙනෙක් කියනවද අද තමයි අහලා තියෙන්නේ කියලා? சந்தோஷம், இன்னைக்காவது கேள்விப்பட்டமே. හරි කමක් නැහැ සන්තෝෂයි අද හරි ඇහුවනේ. இயேசுவானவர் அப்பமாயும் மரித்தார். Jesus also died as the bread යේසුස් වහන්සේ රොටි හැටියට මැරුණා. to give us life because he is the bread of life. அவர் ஜீவ அப்பம் என்றபடினால் நமக்கு ஜீவனை கொடுக்க அப்பமாகவும் மரித்தார். ඇයි කිව්වොත් උන්වහන්සේ ජීවනදායක රොටි නිසා ඇවිල්ලා අපිට ජීවනය දෙනු පිණිස ඇවිල්ලා ජීවනදායක රොටි ලෙස උන්වහන්සේ මැරුණා. இந்த யோவான் 1 யோவான் 2:2 முடிக்க 1 යොහන් 2:2 අවසන් කරන්නට இன்னும் 2 பலிகள் இருக்கின்றன. තව පූජාවන් දෙකක් තිබෙනවා. சமாதான பலி, සමාදාන ශාන්ති පූජාව, ஆகார பலி அல்லது போஜன பலி. ආහාර පූජාව. அது ரெண்டையும் அடுத்த ஞாயிற்றுக்கிழமை சொல்லித் தரேன். ඒ දෙක ඇවිල්ලා ලබන ඉරුදින කියලා දෙන්න. So to complete